තාමකක් දහන්න තියෙන්නේ. කියන්න කියන්න. ඕ මෙහෙමයි නෝන, මාර්ගඵල ලැබනවා කියන කාරණේදී අපි ධර්මය දකිනවා කියන්නේ සෝවාන් ඵලයට පත් වෙනවා. තේරෙනවද? ධර්මය දකිනවා. ධර්මය කියන්නේ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා එයා දකිනවා. පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා අපි අවබෝධ කරන්නේ කුමකින්ද? අවබෝධ කරන්නේ උතුම් රහතන් වහන්සේ. තේරෙනවද? සෝවාන් ඵලයට පත් වුණා කියන්නේ අපි පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකිනවායි කියන කාරණය. තේරෙනවද? ඒ නිසා නිරේතුරුව අපි ගිහි පින්වතුල්ලා හැටියට බුදුරයන් වහන්සේ අපිට ඉලක්ක කරන්නේ සෝවාන් ඵලයට පත් වෙන්න කියන කාරණය. තේරෙනවද? ඒ නිසා සෝවාන් ඵලයට පත් වෙන්න නම් බුදුරයන් වහන්සේ දේශනා කරන එකම එක මාර්ගයයි තියෙන්නේ. ඒ මාර්ගය තමයි ආරෂ්ඨාංගික මාර්ගය. තේරෙනවද? ඒ නිසා නිරේතුරුවම කල්යාණ මිත්‍රාශ්‍රය ලැබමින් සද්ධර්ම ශ්‍රවණය කරමින් ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරමින් අපි ආරෂ්ඨාංගික මාර්ගයේ ශක්තිමත් භාවයට පත් කරගන්න වෙනවා. තේරෙනවද? ඉතින් ආරෂ්ඨාංගික මාර්ගයේ අපි අතීතයේ සම්මා සම්බුද්ධ ශාසන පටිච්ච සමුප්පන්නෝ දසදහස් ගාණක් අපිට මුණ ගැහිලා තියෙනවා. ඒ සෑම සම්මා සම්බුද්ධ ශාසනයකදීම අපි ආරෂ්ඨාංගික මාර්ගයේ වඩලා තියෙනවා. නමුත් වැඩුවත් ඒක ලෞකික මාර්ගයක් හැටියටයි වැඩුවේ. ඒ කියන්නේ තෙරුවන් කෙරෙහි සද්ධාව සකස් කරගන්නවා, සීලෙන් පරිපූර්ණභාවය සකස් කරගන්නවා, සමාධිමත් හිතක් සකස් කරගන්නවා. මේවා සකස් කරගනින් නිවැරදිතුළුම අපි භවය ප්‍රාර්ථනා කරනවා මිසක් සංස්කාරයන් කෙරෙහි ඇලෙනව ආස්වාදයට බැඳෙනවා මිසක් අපි සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දැකලා නැහැ. තේන්නාද? භවය කියන කාරණේ දුක සකස් වෙනවායි කියන කාරණේ අපි දැකලා නැහැ. ඒ නිසා අපි අදත් කරන්නේ මොකද්ද? පින්කම් කරමින්, දන් දෙමින්, සිල් සමාදන් වෙමින්, සමාධිය වඩමින්, මෛත්‍රිය වඩමින් නිරේතුරුව සංස්කාරයන්ට බැඳෙනවා. ඒ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය අපි දකින්නේ. ඒ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්න නැත්තේ අපි තුල ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩෙන්නේ නැහැ. ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයයි වැඩෙන්නේ. අපි පින් කරමින් පිනට අදාළව ආස්වාදයට බැඳෙනවා. සුගතියට බැඳෙනවා. ඒ නිසා අපි සුගතියේ ගිහිල්ලා ඉපදිලා ආයිමත් දීර්ඝ අබුද්ධෝත්පාද කාලවල ආයිමත් කල්ප ගණන් සතර අපායන්ට වැටෙනවා. ඉතින් ওই විදිහට සුගතියත් දුගතියත් දෙක අතර දෝලණය වෙනින් ආපු ගමනක් තමයි අපි මේ ඇවිල්ලා තියෙන්නේ. එනිසා අපි දක්ෂ වෙන්න ඕනේ සංසාරය පුරාවට අපි ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ වඩලා තිනවා. ඒ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය නිසා අපි සක්විති රජ වෙලා තිනවා, සක්‍රියා වෙලා තිනවා, රජවරු සිටුවරු වෙලා තිනවා. නමුත් මේ සෑම සංස්කාරයක්ම අනිත්‍ය වුණා. ඒ නිසා තවදුරටත් ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩිම නැවත නැවත දුකටපත් වීමක් කියලා අපි දකින්න වෙනවා. තේන්නාද? මේ මොහොතේ අපිට සැපයක් ලැබුණත් ඊළඟ ජීවිතේ අපිට සුගතියක් ලැබුණත් ඒ සුගතිය නිසා අපි නැවත නැවත අකුසල් කරලා ආයිමත් සතර අපායට වැටෙනවා කියන කාරණේ දකින්න වෙනවා. දැකලා නිරේතුරුවම ආරෂ්ඨාංගික මාර්ගයේ විදර්ශනා නුවණින් දකින්න. ආරෂ්ඨාංගික මාර්ගයේ විදර්ශනා නුවණින් දකිනවා කියන්නේ තෙරුවන් කෙරෙහි සද්ධාව සකස් කරගනිමින් බුදුරයන් වහන්සේ උදෙසා, ධර්ම රත්නය උදෙසා, සංඝ රත්නය උදෙසා කරන්නා වූ වත්පිළිවෙත් කරමින් නිරේතුරුව ඒ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා. දැන් අපි බුද්ධ වන්දනාවක් කරලා බුද්ධ වන්දනාවේ දෙවියන්ට පින් දීලා ඥාතීන්ට පින් දීලා කරණීය මෙත්ත සූත්‍රය කියලා ඔක්කොම ඉවරලා සාදු සාදු කියලා මේ පිනෙන් අපිට දිව්‍ය තලයක උපතක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කළොත් අපි කවදාකවත් සෝවාන් වෙයිද? සෝවාන් වෙන්නේ නැහැ. ඉතින් භවයේනේ ප්‍රාර්ථනා කරන්නේ. සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්නේ නැහැ. අපි දන් දීලා, අපි සිල් සමාදන් වෙලා, අපි ධ්‍යාන සම්පත් සකස් කරගෙන මේවා තුලින් අපිට ඊළඟ ජීවිතේ දෙවියෙක් වේවා, රූපාවචර අරූපාවචර බ්‍රහ්මතලයක බ්‍රහ්මෙක් වේවා කියලා ප්‍රාර්ථනා කළොත් අපිට සෝවාන් වෙන්න පුළුවන්ද? සෝවාන් වෙන්න බැහැ. මොකද භවයේ ප්‍රාර්ථනා කරනවා. භවයේ අනිත්‍යභාවය දකින්නේ, දුක භාවය දකින්නේ නැහැ. සංස්කාරයන්ගේ නිත්‍යභාවය දකිනවා. ඒ නිසා නිරේතුරුවම මේ දන් දෙමින් දානේ ආනිසංස ජීවිතයට ලබමින් ඒ දානේ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකින්න. සිල් සමාදන් වෙමින් සීලේ ආනිසංස ජීවිතයට ලබමින් ඒ සීලේ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකින්න. මෛත්‍රී වඩමින් මෛත්‍රී ආනිසංස ජීවිතයට ලබමින් ඒ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකින්න. සමාධියේ වඩමින් ධ්‍යානතල ඇති කරගනිමින් ඒ ධ්‍යානතලයන්ගේ අනිත්‍යභාවය දකින්න. එතකොට මේ අනිත්‍ය දැක්මයි අපිව සෝවාන් ඵලය කරා අරන් යන්නේ. එහෙම නැතු අපි සංස්කාරයන් රැස් කරලා සංස්කාරයන්ගේ ආස්වාදයට බැඳිලා සාදු සාදු කියන මොහොතක් පාසා අපි භවය කරා ගමන් කරනවා. එනිසා අපි දක්ෂ වෙන්න ඕනේ මේ ජීවිතේදී අපිට සෝවාන් ඵලයටපත් වෙන්න බැරි වුණත් මරණාසන්න මොහොතේ සකස් වෙන අවසාන චුතිසිත හරි අනිත්‍ය වශයෙන් දැකලා ඊළඟ ජීවිතේ මාර්ගඵලලාභී දෙවියෙක් දිව්‍යාංගනාවක් වෙනවායි කියන තැන සාක්ෂාත් කරගන්න.
ඉතින් එහෙම වෙන්නේ කොහොමද? වර්තමානයේ පටන්ම කරන්නා වූ සංස්කාරයන් විදර්ශනා නුවණින් දකින්න. මේ මොහොතේ ඔබ බුදුරජාණන් වහන්සේව විදර්ශනා නුවණින් දකින්න දක්ෂණං. බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන් දකිද්දී, මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන් කියන්නේ සංස්කාරයක්. ඒ සංස්කාර අනිත්‍ය වුණා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වෙලාවේ මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණෙනුත් අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් වුණා කියලා දකින්න. ඒ වගේම අතීතයේ පහළ වුණා වූ සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම පිරිනිවී ගියා කියන කාරණේ දකින්න. අනාගතයේ පහළ වෙන්නා වූ මෛත්‍රී බුදුරජාණන් වහන්සේත් අනිත්‍ය වූ සංස්කාරයක් කියලා දකින්න. එහෙම දැකලා පුරුදු වුණාට පස්සේ ඔබ මරණාසන්න මොහොතේ පින නිසා ඔබට එකපාර්ත බුදුරජාණන් වහන්සේ මැවිලා පෙවුණත් ඔබ එකපාර්ත බුදුරජාණන් වහන්සේව අනිත්‍යයි කියලා දකින්න. ඔබ බුදුරජාණන් වහන්සේ මේ මොහොතේ බුදුරජාණන් වහන්සේගේ අර දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තුලින් බුදුරජාණන් වහන්සේව අට්ටික සංඥාවෙන් දකින්න ඔබ දක්ෂණං. ඔබ මරණාසන්න මොහොතේ බුදුරජාණන් වහන්සේ සිහිපත් වුණත් ඒ බුදුරජාණන් වහන්සේගේ රූපකාය ඔබ අට්ටික සංඥාවෙන් දකින්න. ඒ අට්ටික සංඥාවෙන් දැකලා ඒ දැක්කා වූ හිතත් ඔබ අනිත්‍යයි කියලා දකින්න ඕනේ. නැත්නම් අට්ටික සංඥාවේ ආස්වාදයට බැඳුනොත් ආයිමත් සුගතිය ගිහිල්ලා ඉපදෙනවා. තේරෙනවා? ඉතින් ඒ නිසා ඒ වගේ සිල් සමාදන් වෙලා හැම වෙලාවෙම සීලේ ආනිසංස අනිත්‍යයි කියලා දකින්න ඔබ පුරුදුනා නම් දැන් සීල් සමාදන් වුණොත් අපිට ලැබෙන ආනිසංස මොකද්ද? අපේ ජනප්‍රියභාවය පැතිරෙනවා. අපි ඕන සබාවක් ඉදිරියට නොබියව යනවා. අපි සිහිමුලා නොවි මැරෙනවා, සුගතියේ ඉපදෙනවා. මේවා සීලේ ආනිසංස. මේ ආනිසංස නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. ඒතර ඔබ දැන් සිල් සමාදන් වෙච්ච දවසක් පාරයක් පාසා ඔබ රාත්‍රියට දෙයනේ මේ සංස්කාර අනිත්‍යයි. මං අතීතයේ සිල් සමාදන් වෙලා සක්‍රියා වෙලා හිටියා. ඒ සක්‍රියා වෙච්ච වෙලාවේ මගේ ජනප්‍රියභාවයේ මුළු තෞතිසාවෙම පැතුරුණා. ඒ ජනප්‍රියභාවය අනිත්‍ය වුණා කියලා ඔබ දකිනවා. මම සුජම්පතිය වෙච්ච වෙලාවේ මගේ ජනප්‍රියභාවයේ මුළු තෞතිසාවෙම පැතුරුණා. ඒ ජනප්‍රියභාවය අනිත්‍ය වුණා කියලා ඔබ දකිනවා. ඔබ සක්විති රජ වෙච්ච වෙලාවේ සීලය නිසා ජනප්‍රියභාවයේ මුළු මනුස්ස ලෝකෙම පැතුරුණා. ඒ ජනප්‍රියභාවය අනිත්‍යයි කියලා ඔබ දකිනවා. ඒතර එහෙම දැකලා පුරුදු වුණාට පස්සේ මරණාසන්න මොහොතේ එක පාට ඔබට සමාදන් වුණා වූ සීලයක් මතක් වුණොත් ඒ මොහොතේම ඔබේ සිත අනිත්‍යයි කියලා දකිනවා. නැත්නම් ඒ සංස්කාර අනිත්‍යයි කියලා දකිනවා. ඔබ සමාධිය පුහුණු වෙලා පළවෙනි ධ්‍යානය සකස් කරගෙන දෙවෙනි ධ්‍යානයන් සකස් කරගෙන ධ්‍යාන කරේ අනිත්‍යභාවය ඔබ දැකලා පුරුදුනොත් මරණාසන්න මොහොතේ ඔබේ හිත පළවෙනි ධ්‍යානෙටපත් උනත් ඒ ධ්‍යානය අනිත්‍යයි කියලා දකිමින් ඔබ විදර්ශනා නුවණ ඇති කරගන්න. ඉන් මෙහා මොකද කරන්නේ? අපි මේවා නිත්‍ය වශයෙන් ගන්න මොහොතක් පාසා මරණාසන්න මොහොතේ බුදුරජාණන් වහන්සේ දැක්කත් සාදු සාදු කියලා ආයිමත් සුගතියට යනවා. සීලයක් මතක් වුණත් සාදු සාදු කියලා ආයිමත් සුගතියට යනවා. දානයක් මතක් වුණත් සාදු සාදු කියලා අපි සුගතියට යනවා. සප්තබොජ්ජංගයත් වැඩුණත් සාදු සාදු කියලා සත්‍විතින් සුගතියට යනවා. අපි විදර්ශනාව ගත්තේ දැන් ඔහොම ආපු ගමනක් තමයි තියෙන්නේ. එනිසා ඉතින් නිරේතුරුව ඒ සංස්කාර රැස් කරමින් සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්න. දන් දෙමිනුයි දානේ අනිත්‍යභාවය දකින්න. දන් නොදී කවදාකවත් දානේ සංස්කාර අනිත්‍යයි කියලා දකින්න බෑ. සිල් සමාදන් වෙමින් සීලේ අනිත්‍යභාවය දකින්න. මෛත්‍රී වඩමින් මෛත්‍රියෙන් ලැබෙන සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දැකලා පුහුණු වෙන්න. මේ සමාධිය වඩමින් ලැබෙනා වූ ධානතලයන්ගේ අනිත්‍යභාවය පුරුදු වෙන්න. ඒ පුරුදු වුණාට පස්සේ අපි මරණාසන්න මොහොතේ අපි කවදාකවත් තෙරුවන් උදෙසා හෝ සීලේ උදෙසා හෝ මෛත්‍රියේ උදෙසා හෝ ඇතිවෙනා වූ ආස්වාදයට බැඳෙන්නේ ආස්වාදයට බැඳුනොත් භවය. භවයට ගියොත් සුගතියට යනවා අනිවාර්යෙන්ම. සුගතියට ගිහිල්ලා සුගතියේදී නැවත අපි ලෝභ දේශ මෝහයන් වඩලා ආයිමත් අපි සතර අපායට ඇදගෙන වැටෙනවා. ඕක තමයි මෙච්චර කාලයක් වෙලා තියෙන්නේ. ඉනිසා ඒක කරන්න නම් ඔබ අනිවාර්යෙන්ම ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය දැන් ඔබලා ශක්තිමත් කරගෙන ඉන්නේ. ඒ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ විදර්ශනා නුවණින් දකින්න. ද ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ විදර්ශනා නුවණින් දකින්නවා කියන්නේ තෙරුවන් කෙරෙහි සද්ධාම් විදර්ශනා නුවණින් දකින්න. මේ මොහොතේ බුදුරජාණන් වහන්සේගේ රූපකාය අපිට මේ වූ පිළිම වහන්සේ නමකින් දැක්කත් මේ රූපකායත් අනාගතයේ අතුරුදහන් වෙලා යනවා, අබුද්ධෝත්පාද කාලේනවා කියලා නුවණින් දකින්න. මේ මොහොතේ මේ දේශනා කරන ධර්මයත් අනාගතයේ අතුරුදහන් වෙනවා කියන කාරණේ දකිමින් ධර්මය අහන්න. මේ මොහොතේ වැඩ සිටින මහා සංඝරත්නයක් කාසාය කණ්ඩකලා බවට පත් වෙලා අතුරුදහන් වෙනවා කියලා දකින්න. මේ මොහොතේ මේ බණ අහනවා වගේ අනාගතේ මේ අබුද්ධෝත්පාද කාලාවට පස්සේ අපිට ආයිමත් තෙරුවන් පිළිබඳ අහන්න ලැබෙන්නේ නැහැ, දකින්න ලැබෙන්නේ නැහැ. අපි නැවත ඉරට හඳට තාරකාවන්ට ගස්වලට ගල්වලට යකුන්ට යක්ෂණියන්ට වඳින තැන්ට අපි ආයිමත් සංසාරේ යනවා. එනිසා මේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිද්දී නිරේතුරුව විදර්ශනා නුවණ වැඩෙනවා.
ඒ වැඩෙන එක ගැන හිතන්න යන්න ඕනේ නැහැ. සෝවාන් ඵලය කෙරෙහි තෘෂ්ණාව ඇති කර ගන්න ඕනේ නැහැ. මාර්ගයේ වැඩුවොත් අවබෝධය තමන් කරා එවි. එහෙම තමයි කරන්න ඕනේ. හරිද? හිතේ අනිත්‍ය දකින්න කියලා බුදුරජාණන් වහන්සේ කියන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ සතර සටිපට්ඨාන සූත්‍රයේදී කියන්නේ මුලින්ම කාය අනුපස්සනාව. බුද්ධ සතර සටිපට්ඨානයේදී බුදුරජාණන් වහන්සේ කාය අනුපස්සනාවෙන් මුලින් දේශනා කරන්නේ. මොකද පංච උපාදානස්කන්ධයේ මුල්ම උපාදානස්කන්ධය තමයි රූප උපාදානස්කන්ධය. රූපය කෙරෙහි ඇති කර ගන්නා වූ තෘෂ්ණාව නිසායි අපි පංච උපාදානස්කන්ධය සකස් කරගෙන භවයට යන්නේ. විතර පංච උපාදානස්කන්ධයේ මූල බීජය තමයි අධ්‍යාත්මික රූපයයි බාහිර රූපයයි විඥානයයි කියන කාරණා තුන. ඒ නිසා බුදුරජාන් වහන්සේ පංච උපාදානස්කන්ධයේ නිරෝධය කිරීම උදෙසා සතර සටිපට්ඨාන ධර්මයේදී කායානුපස්සනාව තමයි මුල් කරගන්නේ. චිත්තානුපස්සනාව නෙමෙයි. ඒ නිසා නිරේතුරුව කායානුපස්සනාවයි මුලින් වඩන්න ඕනේ. කොතනකවත් සිතේ අනිත්‍යභාවය වඩන්නේ කියලා මුලින් බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. මොකද සිතේ අනිත්‍යභාවය වැඩුවොත් කායානුපස්සනාව වඩන්නේ නැතුව අපි කායසේ රූපේ අනිත්‍යභාවය නොදක සිතේ අනිත්‍යභාවය විතරක් වැඩුවොත් එහෙම අපි පින් කරලා මරණාසන්න මොහොතේ අපිට සශ්‍රීක දෙවියෙක් සශ්‍රීක දිව්‍යාංගනාවක් පෙනුනොත් අපි ඒ සශ්‍රීක භාවයට බැඳෙනවා. මොකද අපි රූපේ අනිත්‍යභාවය දැක්කේ නැහැ. හිත අනිත්‍යයි දැක දැක හිටියා. නමුත් රූපේ අනිත්‍යභාවය දැක්කේ නැහැ. නමුත් අර දෙවියාගේ සශ්‍රීක භාවය දකිද්දී දිව්‍යාංගනාවගේ සශ්‍රීක භාවය දකිද්දී අපි රූපේට බැඳිලා යනවා. බැඳිලා ආයිමත් භවයට යනවා. එනිසා බුදුරයන් වහන්සේ සතර සරිපට්ඨාන සූත්‍රයේදී මුලින්ම දේශනා කරන්නේ කායානුපස්සනාවට අදාළවයි දකින්න කියලා. එතකොට කායානුපස්සනාවට අදාළව බුදුරයන් වහන්සේ මුලින්ම දේශනා කරනවා මේ රූපය දෙතිස් කුණුපයක් හැටියට දකින්න කියලා. කොටස් 32ක් කරලා මේ රූපය දකින්න කියලා. එතෙන්දී කොටස් 32ම කේසා ලෝමා නකාදන්තා චචෝ වශයෙන් මේ පාලි භාෂාවෙන් දැනගත යුතු නැහැ. ඒ කියන්නේ Tamanට දැනෙන ආකාරයට මේ රූපයේ කොටස් වශයෙන් දකින්න. කේස් ලොම් නිය සම්දත් මේ ඇට ඇට මිදුළු මේ හෘද වස්තුව ආත්මාව වකුබඩු කුඩා බඩවල් මහා බඩවල් ලේ සෙම් සොටු අසුචි මුත්‍රා ඒ දැනෙන ටික අරන් නිත්‍ය අනිත්‍ය වශයෙන් දකින්න. බුදුරයන් වහන්සේ කියනවා මේ ගෝණියක් තියෙනවා. ඒ ගෝණියේ තල තියෙනවා, මිනේරි තියෙනවා, මුන් තියෙනවා, කඩල තියෙනවා, කවුපි තියෙනවා. මේ වගේ ධ්‍යාන වර්ග 32ක් තියෙනවා. එතකොට මේ 32ක් තියෙනා වූ ඇට වර්ග එකට එකතු වෙලා තියෙන යම් පුද්ගලයෙක් මේවා වෙන් කරනවා මේ පරිප්පු මේ කඩල මේ මුං ඇට මේ කවුපි කියලා. ඒ වගේ මේ කොටස් 32කින් සැදලා තියෙන ශරීරය නුවණින් වෙන් කරලා දකිමින් මේ කොටස් 32 එකතුව හැටියටයි මේක තියෙන්නේ. මේ සියලුම රූපයන් අනිත්‍යයි කියලා නුවණින් දකිමින් ජීවත් වෙන්න කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ කියන මේක සතර මහා ධාතුවක් හැටියට දකින්න. පඨවි ආපෝ තේජෝ වායෝ ඒ ආකාරයෙන් ශරීරයේ තද කොටස් වෙනම අරගෙන දකින්න, ද්‍රව කොටස් වෙනම අරගෙන දකින්න, වායු කොටස, තේජෝ කොටස ඒ තුලින්ම දැකලා මේක සතර මහා ධාතුවක්, මේ සතර මහා ධාතු අනිත්‍ය වෙනවායි කියන කාරණේ දකින්න කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඇස කන නාසය දිව ශරීරය මනස හැටියට මේක ආයතන හයක් කියලා දැකලා ආයතන භාවනාව හැටියට මේ රූපයේ අනිත්‍යභාවය දකින්න කියලා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රූපය කියන්නේ නිරේතුරු ඉරියව් පවත්වන කයක්. මේ ඉරියව්ව නිසාමයි අධ්‍යාත්මික ඉරියව් කයත් බාහිර ඉරියව් කයටත් අපි නිරේතුරුව බැඳිලා යනවා. නමුත් මේ සෑම ඉරියව්වක්ම අනිත්‍යයි කියලා දකිමින් මේ ඉරියව් කයේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න කියනවා. ඊළඟට බුදුරජාන් වහන්සේ දේශනා කරනවා මේක මරණානුස්සතියක් හැටියට දකින්න. මේ රූපය නිරේතුරුවම මරණයටපත් වෙනවා. අවසානයේ මේක සුසාන භූමියට ගිහිල්ලා මේ මහ පොළවේ සතර මහා ධාතුවට, බාහිර සතර මහා ධාතුවට මේ අධ්‍යාත්මික සතර ධාතු ධාතුව මුහු වෙන හැටි බලන්න කියනවා. ඊළඟට බුදුරජාන් වහන්සේ අට්ටික සංඥාව හැටියට මේ රූපය දකින්න කියනවා. ඉතින් ඒ වගේ තමන්ගේ රූපය දකිනවා වගේම තමන්ට අරමුණු වෙන්නා වූ සෑම රූපයක් මට්ටික සංඥාවෙන් දකින්න කියනවා. තමන්ගේ අම්මාගේ වේවා, තාත්තාගේ වේවා, දුවා පුතාගේ වේවා, ගෙදර ඉන්න බල්ලා පූසා හරකෙක්ගේ වේවා, දෙවියෙක්ගේ වේවා, ප්‍රේතෙක්ගේ වේවා, නිරිසතෙක්ගේ වේවා, බ්‍රහ්මෙක්ගේ වේවා, තමන් පාවිච්චි කරන කාර් එක වේවා, තමන්ගේ නිවස වේවා, ගෙදර තියෙන ගෘහ භාණ්ඩයක් වේවා, මේ සෑම දෙයක්ම අට්ටික සංඥාවෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ අට්ටික සංඥාවත් යම් දවසකදී මහ පොළොවටම පස් වෙලා මේ අධ්‍යාත්මික අට්ටික සංඥාව බාහිර අට්ටික සංඥාවට සතර මහා ධාතුවට මුහු වෙන හැටි නුවණින් දකින්න කියනවා. ඉතින් ඔය කාරණා තමයි බුදුරජාණන් වහන්සේ කායानुපස්සනාවේදී දේශනා කරන්නේ. එනහ නිරේතුරුව රූපේ අනිත්‍යභාවයේ දකිමින් ජීවත් වෙන්න කියනවා. මොකද පංච උපාදානස්කන්ධේ මුල් උපාදානස්කන්ධේ රූප උපාදානස්කන්ධේ රූපේ කෙරෙමයි අපි කොයි වෙලාවෙ හෝ බැඳිලා යන්නේ.
මරණාසන්න මොහොතේ අපිට අරමුණු වෙන අවසාන චුතිසිත රූපයක් ඇසුරු කරගෙනමයි සකස් වෙන්නේ. අපි රූපය අනිත්‍යභාවයෙන් දැකලා පුරුදුනේ නැත්තම් ඒ දකින්නා වූ රූපයට එක්ක ඇලෙනවා, එක්ක ගැටෙනවා, එක්ක උපේක්ෂාසගත වෙනවා. ඒ කාරණා තුනදීම අපි භවය සකස් කරගන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ නිරේතුරුව කායानुපස්සනාවට අදාළවයි මුලින්ම සතර සතිපට්ඨාන ධර්මයන්ගේ අනිත්‍යභාවය දකින්න කියන්නේ. මේමයි ප්‍රාර්ථනා කරා කියලා ලැබෙන දෙයක් ගැන බුදුරජාණන් වහන්සේ කියන්නේ නැහැ. ප්‍රාර්ථනා කළා ලැබෙන්නේ නැහැ. ඒ මාර්ගය තුල ශක්තිමත් වෙන්න ඕනේ. කොච්චර දන් දීලත් අසිදිසි දානේ පූජා කළා මල්ලිකා බිසව, අසිදසි බුද්ධානේ පූජා කරලත් සාදු සාදු කියලා ඒ ආස්වාදයේ වින්දා විඳලා මොකද කළේ? අවසානයේ මරණ මොහොතේ බිඳුණු සිල්පදයක් සීපත් වෙලා සතියකට සතර පායට වැටි. අසිදිසි දානේ පූජා කළා මේ ලෝකේ එක්කනයි දෙන්නේ එක සාසනයකට. තේරෙනවද? එතකොට මේ මල්ලිකා බිසවට බුදුරජාණන් වහන්සේ උපාසිකාව කියලා යමතන්නේ. එහෙම එමතුවත් ඒ කියන්නේ සද්ධානුසාරී ධම්මානුසාරී තැන හිටියා. ඉඳලත් සතර පායට වැටෙනවා කෙටි කාලයකට. එහෙනම් අපි කොච්චර දන් දුන්නත් කොච්චර සිල් රැක්කත් නිවන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරාට ලැබෙන දෙයක් නැහැ. මොකද අපි සංසාරේ නිවන් ලැබේවා කියලා ලක්ෂ වාරයක් දස ලක්ෂ වාරයක් ප්‍රාර්ථනා කරන්න තිපින් කරනවා. නමුත් අපිට තාම ලැබුණේ නැහැ. දොර ප්‍රාර්ථනා කිරීම තුල නෙමේ අපි කරන්න ඕනේ පින්කම් තුලින් රැස් වෙන්නා වූ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය නුවණින් මතු කරලා දකින්න ඕනේ. තේන්නද? නුවණින් මතු කරලා දකින්න ඕනේ. එතක වර්තමාන පංච උපාදානස්කන්ධයක් හැටියට නුවණින් මතු කරලා දකිනවා, අතීත පංච උපාදානස්කන්ධයක් හැටියට නුවණින් මතු කරලා දකිනවා. වර්තමාන පංච උපාදානස්කන්ධය අනිත්‍ය නම් අතීත පංච උපාදානස්කන්ධයත් අනිත්‍ය නම් අනාගත පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන තෘෂ්ණාවේ බැහැර වෙනවා. තේන්නාද? ඒ නිසා නිරේතුරුව මේක වඩන්න ඕනේ. ඒක වඩන්නේ නැතුව කවදාකවත් අපිට මේ විදර්ශනා නුවණ සකස් වෙන්නේ නිවන් පිරිස ඒ පැත්තට හිත යන්නේ නැහැ. ඒ නිසා පින් කරලා මම මුලින් කිව්වනේ දන් දීලා සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්න. මේ ඇස අනිත්‍යයි කියලා දකින මොහොතේ ඔබ දකින්නේ දානේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය. මොකද මේ ආවිෂ වර්ණයේ සැපේ බලය අපිට ලැබුණේ කුමක් නිසාද? දානේ ඵලයක් නිසා. ඒස හැම වෙලාවම සතර සරිපට්ඨාණයට අදාළව කායानुපස්සනාව පුරුදු වෙනවා. කායानुපස්සනාව පුරුදු වෙද්දී නිරේතුරුවම රූපය කෙරෙහි තියෙන තෘෂ්ණාව අපෙන් තුනී වෙනවා. තමන් කැමැති කැමැති රූපයට, තමන් අකමැති අකමැති රූපයන්ට කායानुපස්සනාව යොමු කරලා බලන්න අධ්‍යාත්මික රූපයට, බාහිර රූපයට. ඉතින් එහෙම විදර්ශනා වැඩෙන්න ඕනේ. විදර්ශනාවට නොවැඩි අපි දන් දෙමින් භවය කෙරෙහි තෘෂ්ණාව ඇති කර ගන්නවා නම් භව නිරෝධයකට අපි යන්නේ නැහැ. තේරෙනවද? එනිසා හැම වෙලාවම මුළු ආරෂ්ඨාංගික මාර්ගයේම විදර්ශනා නුවණින් දකින්න අපි දැක්ෂ වෙන්න ඕන. මොන පින්කම කළත් මේක සංස්කාරයන්, සංස්කාරයන්ගේ ස්වභාවය අනිත්‍යයි. ඒක නුවණින් දකින්න ඕන. රටේ ජීවත් වෙන ප්‍රභූම ජීවිතයක් ගත කරන, මහේශාක්‍ය ජීවිතයක් ගත කරන කෙනෙක් දිහා නුවණින් දැකලා මේ මහේශාක්‍ය භාවයේ ප්‍රභූ භාවයේ කියන්නේ මොකද්ද? පෙර ජීවිතේ දානේ සීලේ ආනිසංසය. දානේ සීලේ මෛත්‍රී ආනිසංසයක්. එයා බෞද්ධයෙක් නම් පෙර ජීවිතේ සද්ධාවේ සීලේ දානේ මෛත්‍රී ආනිසංසයක්. එතකොට ඒ ආනිසංස නিত্য ද අනිත්‍යද? අනිත්‍යයි. එයා පෙර ජීවිතේ දානේ සීලේ මෛත්‍රිය විසින් මේ ජීවිතේ මහා ප්‍රභූ කෙනෙක් බවට පත් වුණත් මේ ප්‍රභූ ජීවිතය තුල කරගන්නා වූ අකුසල් නිසා ආයිමත් එයා සතර පායට වැටෙන්න පුළුවන්. තේන්න. දැන් මේවා නුවණින් දකින්න ඕනේ. නුවණින් දකින්න ඕන ජනප්‍රිය භාවයට පත් වෙන චරිත ඉන්නවා. දේශපාලනයේ වේවා, සමාජ සේවයේ වේවා, මේ සිනමා ශාස්ත්‍රයේ වේවා, ක්‍රීඩකයෙක් වේවා, යමෙක් ජනප්‍රිය භාවයට පත් වෙනවා නම් මොකක්ද ඒකට හේතුව? පෙර ජීවිතය සීලෙන් පරිපූර්ණ කෙනෙක්. එච්චරයි. මේ ජීවිතේ සීලෙන් දුර්වල වෙන්න පුළුවන්. නමුත් පෙර ජීවිතය සීලෙන් පරිපූර්ණ වෙච්ච කෙනෙක්. නමුත් ඒ සීලෙන් පරිපූර්ණ භාවය තුළ සකස් වෙන්නා වූ ජනප්‍රිය භාවයේ නিত্য දෙයක්ද අනිත්‍ය දෙයක්ද? අනිත්‍යයි. එතකොට යා ජනප්‍රිය භාවයේ ලබමින් නිරේතුරුවේ ජනප්‍රිය භාවයේ අනිත්‍ය භාවයේ දකිනවා. දානේ ආනිසංස ලබමින් අනිත්‍ය භාවයේ දකිනවා. ඉතින් ඒ වගේ මේ විදර්ශනා නුවණට ගන්න ඕනේ. නැත්නම් ප්‍රාර්ථනා කරා කියලා නම් කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. තේරෙනාද? ඒ ප්‍රාර්ථනා කළා වූ හිතත් අනිත්‍යයි කියලා දකින්න ඕනේ. තේරෙනවද? එතකොට දැක්කහම ඔබේ ආස්වාදයට බැඳෙන්නේ නැහැ. ඒ පැත්ත තමයි විදර්ශනාව අපි තුල සකස් කරලා දෙන්නේ. තා මොකක්ද අහන්න තියෙන්නේ? සරයි සෝනිසත් චුතිසිත ඇති වෙන්නේ කර්මයට අනුවද සියල්ල කර්මයට
නෑ මෙහෙමයි බුදුරජාන් වහන්සේ පටිච්චසමුප්පාදේ දේශනා කරනවානේ අවිද්‍යාපත්‍ය සංඛාරා අවිද්‍යාව නිසා සංස්කාර සකස් කරගන්නවා. අවිද්‍යාව කියන්නේ මොකද්ද? චතුරාර්ය සත්‍ය දන්නේ නැහැ. එතකොට චතුරාර්ය සත්‍ය නොදන්න නිසා අපි මොකද්ද කරන්නේ? නිරේතුරුව සංස්කාර රැස් කරමින් සංස්කාරයන්ට බැඳෙනවා. තේන්නයි. එතකොට දැන් රහතන් වහන්සේ කියන්නේ අවිද්‍යාව නිරෝධය කරපු කෙනෙක්. එයා චතුරාර්ය සත්‍ය අවබෝධ කළා. අවබෝධ කරපු නිසා උන්වහන්සේ නැවත ආයිමත් සංස්කාර කෙරෙහි තෘෂ්ණාවක් ඇති කරගන්නේ නැහැ. මොකද උන්වහන්සේ දන්නවා සංස්කාර කියන්නේ අනිත්‍යයි කියන කාරණේ. ඉන් මෙහා අපි මොකද කරන්නේ? නිරේතුරුව අවිද්‍යාව නිසා සංස්කාරයන් ප්‍රෙස් කරනවා. එතකොට සංස්කාරපච්චය විඥානං සංස්කාරයන්ට අදාළව විඥානේ සකස් වෙනවා. එතකොට එනං අවසාන අපේ චුතිසිත සකස් වෙන්නේ කුමක් හේතුවෙන්ද? සංස්කාරපච්චය විඥානං කියන ධර්මතාවය තුළ. තේන්නාද? ඉතින් සංස්කාරපච්චය විඥානං කියන ධර්මතාවයේ සකස් වෙච්ච ගමන් චුතිසිතට අදාළව මොකද වෙන්නේ? විඥානපච්චය නාම රූපං. විඥානය නිසා නාම රූප ධර්මයන්, ඒ කියන්නේ එක්ක බිත්තරයකට, එක්ක මව් කුසකට, එක්ක පණු කුලයකට, එක්ක ඕපපාතික සත්වේ බවට. එනිසා අවසාන චුතිසිත කියන්නේ අවසාන පංච උපාදානස්කන්ධේ වෙන දෙයක් නෙමෙයි. ඒකර අවසාන පංච උපාදානස්කන්ධේ නම් පංච උපාදානස්කන්ධේ කියන්නේ මොකද්ද? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. විඥානයේ කියන කාරණේ තමයි එතන අවසානයේ සකස් වෙන්නේ. දැනීමට අදාළව දැන් මහත්යා පින් කරපු කෙනෙක් නම් ඒ පින හොඳට හොඳින් පුහුණු කරලා තිබ්බනම් මැරෙන වෙනාවේ පිනට අදාළව දැනීම සකස් වෙනකොට මහත්යාට එක්ක සස්ත්‍රීක දිව්‍යතලයක් පේනවා. එක්ක ශාස්ත්‍රීය දෙවියෙක් පේනවා, එක්ක පාවඩයක් එලලා තිනවා පේනවා දිව්‍ය තලයට. දැනීම සකස් වෙනවා කුමක් හේතුවෙන්ද? සංස්කාර හේතුවෙන්. මාත්‍යා අකුසල් කරලා තියෙන කෙනෙක් නම් මහත්යාට මරණාසන්න මෙහෙතේ මහා ගිනි ජාලාවක් පේනවා. නැත්නම් කළු අඳුරක් පේනවා, කළු බෝලයක් පේනවා. එහෙම නැත්නම් කවුරු හරි යකෙක් යක්ෂණියෙක් ඉස්සරහට එනවා පේනවා. සංස්කාරපච්චය විඥාන. දැනීම සකස් වෙනවා ඊළඟ මේ ප්‍රතිසන්දිය පිටිබඳ. ඒක තමයි මේ පරිච්ඡසම්පාදිත කියන්නේ. දැන් මා කෙනෙකුට දිවි නසා ගන්න හිතෙන්නේ මොකක් නිසාද? හිතෙනවා කියන්නේ මොකද්ද? දැනෙනවා කියන්නේ විඥාණය. ඒක දිවි නසා ගන්න දැන් මහත්යාර දිවි නසා ගන්න හිතෙනවද? හිතෙන්නේ නැහැ. ඊට අදාළ සංස්කාර පිටිපස්සේ. නමුත් දිවි නසා ගන්න කෙනා එයාට දැනීම සකස් වෙනවා දිවි නසා ගන්න ඕනේ කියලා. ඇයි? විඥාණයට අදාළව සංස්කාර පිටිපස්සේ දැනීමට අදාළ සංස්කාරය තියෙනවා. ඒ නිසා අපේ සෑම දැනීමක්ම සකස් වෙන්නේ අතීත සංස්කාරයන්ට අදාළ. තේන්නාද? අපේ දැනීම් සකස් වෙන්නේ අතීතසන්. දැන් කෙනෙක් ඉන්නවා, එයාට පහේ පන්තියට යනකොටම හිතෙනවා මං ඉස්කෝලේ අදින් පස්සේ යන්නේ නැහැ කියලා. එයා කවදාකවත් ඉස්කෝලේ යන්නේ නැහැ. එයාගේ අධ්‍යාපනය එතනින් කඩාකප්පල් වෙනවා. ඇයි? ඊට අදාළව සංස්කාරය යාගේ පිටිපස්සේ එයා පෙර ජීවිතේ මහාන බමුණන් ළඟට ගිහිල්ලා කළ යුත්ත නොකළ යුත්ත සීලේ දුස්සීලභාවයේ ධර්මයේ අධර්මයේ ගැන අහලා නැහැ. ඒ නිසා යාට පහේ පන්තියේදීම මට තව ඉස්සරහට යන්න බෑ කියලා දැනීම සකස් වෙනවා. එයා අධ්‍යාපනයෙන් අයින් වෙලා කොහේ හරි ගිහලා දුර්වල රැකියාවක් කරනවා. නමුත් තව කෙනෙක් ඉන්නවා, ඒ දරුවා හොඳටම දුප්පත්, අම්මා තාත්තටත් මිල මුදල් නැහැ. නමුත් එයාට දැනීම සකස් වෙනවා මං පාන්දර 3ට නැගිටලා හරි පාඩම් කරලා හරි මං ඉස්සරහට ගිහලා ඉහළ වෘත්තිකයෙක් වෙනවා කියලා. ඒ දැනීම කවුද දුන්නේ? අම්මා තාත්තා දුන්නේ නැහැ. එයාගේ අතීත සංස්කාරයන්ට අදාළව එයාට දැනීම සකස් වුණා. ඒ දැනීම සකස් වුණේ කියා කියන්නේ එතන තමයි විඥාණය කියලා කියන්නේ. ඉතින් ඒ ආකාරයෙන් තමයි අපිට මේ කර්මය කර්මඵලයට අදාළව අපිට විපාකයන් සකස් වෙන්නේ. අපේ ඕනෑම දැනීමක් සකස් වෙන්නේ අපිට මත් වතුර බොන්න හිතෙනවා නම්, ඒ කියන්නේ අපි පෙර ජීවිතේ මත් වතුර දානයන් දීලා තිනවා. එහෙම නැත්නම් පෙර ජීවිතේ අපි අනුන්ට මත් වතුර විකුණලා තියෙනවා. ඊට අදාළව ඕන මේ ජීවිතේ වයින් ස්ටෝස් එකක් කරලා මුළු ජීවිත කාලෙම අනුන්ට අරක් විකුණන කෙනා ඊළඟ ජීවිතේ පිනක් මතු වෙලා මිනිසෙක් වුණොත් එයාට අවුරුදු 15 වයසෙදිම අරක්කු බොන්න හිත සකස් වෙනවා. ඒයි සකස් වෙන්නේ පෙර ජීවිතේ සංස්කාරයන්ට අදාළව දැනීම සකස් වෙන එයාට බොන්න ඕනි කියලා. තේන්න. ඉතින් ඒ වගේ අපේ දැනීම් සකස් වෙන මහත්ව අතීත සංස්කාරයන්ට අදාළව. හරිද? සෝවිනන්ස දේශය අපිට ප්‍රහාණය කියන දේශ හමුනා ගැනීමදී වේගවත්ම මේ ද්වේෂය ඇති කරගන්න ඉතින් මහත්ව සම්මාදිට්ඨිය ශක්තිමත් කරගන්න ඕනේ. සම්මාදිට්ඨියේ දුර්වලභාවය නිසායි ද්වේෂය සකස් කරගන්නේ. ඒක සම්මාදිට්ඨියේ ඒකාර්ථයක් තමයි මේ කර්මයේ කර්මඵල විශ්වාසය. යහපත් දෙයක් කළොත් යහපත් විපාකයක් තියෙනවා, අයහපත් දෙයක් කළොත් අයහපත් විපාකයක් තියෙනවා. එහෙනම් ඉතින් අපි සතුටු වෙන දෙයක් සිද්ධ වෙනවා නම් ඒකට මොකද හේතුව? ඒක අපේ අතීතයේ යහපත් දෙයක යහපත් ප්‍රතිඵලයක්. අපි අකමැති දෙයක් සිද්ධ වෙනවා නම් මොකක්ද හේතුව? ඒක අපේ අකුසලයක විපාකයක්. ඒතර අපි ද්වේෂය සකස් කරගන්නේ කැමැති දෙයට අකමැති දෙයටද? අකමැති දෙයට.
එතකොට යන ද්වේෂය සකස් කරගන්න සාධක සිද්ධ වෙන්නේ අපේ අකුසල් විපාකයක් නිසා. ඒ නිසා ද්වේෂය සකස් වීමට හේතු වෙන කෙනාගේ නෙමේ වරද්ද තියෙන්නේ. ඒ ද්වේෂය සකස් වෙන කෙනා අපේ ඉදිරියට ඇවිල්ලා අපිට ද්වේෂය ඇති කරගන්න හේතු වෙන්නේ අපේ සංස්කාරයේ අපේ පිටිපස්සේ තිබ්බ අකුසල් නිසාමයි. ඒ නිසා අපි අපිකලා වූ අකුසලයක් නිසා අපි අනුන් සමග ගැටෙන්න ගිහිල්ලා අනුන් නිසා අපි නැවත නැවත අකුසල් කරා යන්න තේන්න. ඒ නිසා ද්වේෂය කියන කාරණේ මාත්‍ය අපේ සංස්කාරයක් වෙන දෙයක් නෙමෙයි. අපි එක්ක සංසාරයක පුහුණු කරලා තිනවා, එක්ක අපි සංසාරයේ ද්වේෂය දිගින් දිගටම වඩලා තිනවා. එයා දේශ කරනකොට මම දේශ කරනවා. ඉතින් ඕවා භවෙන් භවේ මුණ ගැහුණට පස්සේ අර සංස්කාරපත්‍ය විඥාන කියන ධර්මතාවය තුල දැනීම් සකස් වෙනවා. දැන් කෙනෙක් යනවා පළවෙනි දැක්මේදීම එයා යාව කසාද බඳිනවා කියලා තීරණය කළා කසාද බඳිනවා. එක දැක්මයි. සංස්කාරපත්‍ය විඥානන් දැනීම සකස් වෙනවා මම එයා විවාහ කරගන්නවා කියලා. නමුත් තව කෙනෙක් ඉන්නවා දැක්ක මොහොතේ පටන් ඒ මනුස්සයත් එක්ක ගැටෙනවා. හේතුව මොකද්ද? සාංශාරික බැඳීම්. සාංශාරිකව අරගෙන ආවා වූ දේ තේන්න. ඒ පැත්තෙන් ආදරේ පැත්තෙන් යාන් අරන් ආවා, මේ පැත්තෙන් දේශේ පැත්තෙන් යා අරන් ආවා. එහෙනම් මේ සියල්ලම අපි අරන් ආපු දේවල්. හේතුඵල ධර්මයක්. එහෙනම් ඉතින් ද්වේෂය නතර කරගන්නවා නම් අපිට කරන්න තියෙන්නේ එකම එක දෙයයි. ද්වේෂ කරන කෙනාට ද්වේෂ කරන්න ඇරලා අපි නවතින්න. තේන්නාද? නමුත් අපි කවදාකවත් නවතින්නේ නැහැ. ඔහු දුවනවා, අපි දුවනවා. ඔහු එරෙව්වා කියලා මමත් එරවනවා. ඒ කියන්නේ දැන් ඕක තමයි සංසාරේ කල්ප ගානක් අපි කළේ. ඔහු බැන්නා කියලා මම බයින්න ගියා. ඔහු දේශ කළා කියලා මම දේශ කරන්න ගියා. ඔහු එරවුවා කියලා මම එරවන්න ගියා. ඒ නිසා නිරේතුරු එකිනෙක කරගෙන භවෙන් භවයේ පටිච්ච සමුප්පන්නව අපි මුණ ගැහෙන ආත්ම භාවවල වලදී අර දැනීම් සකස් වෙලා අපි නැවත නැවත ගැටීමට එච්චර. ඒ නිසා අපිට තියෙන දැන් මේක ධර්මානුකූලව අපි තේරුම් ගත්ත සම්මා දිට්ඨි අර්ථයන්ගෙන් අපි පරිපූර්ණ භාවයටපත් වුණා. පරිපූර්ණ භාවයටපත් වුණ කෙනා ඔහුට යන්න ඇරලා තමන් නවතිනවා. කියන්නේ කෙනෙක් ඔබට වැරද්දක් කරනවා, වැරද්දක් කරද්දී ඔබ පෙරලා ප්‍රතිචාර දක්වන්නේ. එතකන ඔහු ඉස්සරහට ගියා, ඔබ නැවතුණා. ඉතින් ඔතනින් තමයි යෝක නතර කරගන්න වෙන්නේ. තේරෙනා? එහෙම නැතු ඔහු ප්‍රතිචාර දක්වද්දී අපි ද්වේෂය ඇති කරන්න ගියොත් ඔහුත් භවයට යනවා, අපිත් භවයට. එච්චරයි. මම මෙතන වාඩි වෙලා ඉන්නවා, කවුරු හරි ඇවිල්ලා මට ටොක්කක් ඇන්නොත් ඒ පුතේ ඒ ටොක්ක ඇන්න පිනාපු වැරදක් නෙමෙයි. මන් සංසාරයේ ස්වාමින් වහන්සේ කෙනෙකුට ටොක්කක් ඇනලා තියෙනවා. ඒ අකුසලේ මට විපාකෙට ආවේ. ඒතකොට එයා ටොක්ක ඇනලා මන් සද්ද නොකර ඉදිද්දී එයා සංසාරයට අදාළව අකුසලේ රැස් කරගෙන බබේට අදාළව ඉස්සරහට ගියා. මම ඔච්චරයි, උතන තමයි නවත්තින්න. වෙන නැවතිල්ලක් නැහැ. තේන්නා? දැන් දේවදත්ත හාමුදුරුව බුදුරජාණන් වහන්සේට ගල් පෙරළුවා. නමුත් ගල් පෙරළන මොහොතේ බුදුරජාණන් වහන්සේ උපේක්ෂාව තුල හිටියේ. මොකද බුදුරජාණන් වහන්සේ දන්නවා දේවදත්ත මට ගල් පෙරලා ලේසෙල්ලුනේ බුදුරජාණන් වහන්සේ සංසාරේ කළා වූ අකුසලයක් නිසා. තේන්නා? ආ රූප මල්ලිකාව අප්‍රමාණ චින්චිමානක විකාල අප්‍රමාණ නින්දා අපහාස කළා. ඒ සෑම දෙයක්ම බුදුරජාණන් වහන්සේ උපේක්ෂාවෙන් ඉඳ දරා ගත්තා. මොකද බුදුරජාණන් වහන්සේ දන්නවා සංසාරයේ මං කළා වූ දේවල්මයි මේ විපාකෙට. බුදුරජාණන් වහන්සේ නැවතුණා චින්චිමානිකාව නැත්තම් අර සීළු දෙනා දැන් සතර අපායි දුක් විඳිනවා. තේන්නා? එනිසා අපිට දැන් තාරා සංක කල්ප ලක්ෂ ගානක් පටිච්ච සමුප්පන්නව අපි අනුන් නිසා සතර අපායන්ට භවයට වැටි මේ යන ගමන. එනිසා මේක නවතින්න ඕනේ. ඒ අයට යන්න ඇරලා ඔබ නවතින්න. තේරෙනවද? ඔබ නැවතුනොත් ඒ අය ගැන හිතන්න යන අවස්ථාවක් නැහැ. බුදුරජාණන් වහන්සේ දේවදත්ත ගැන හිතුවේ නැහැ. තේරෙනවද? එනිසා ලෝකේ නතර කරන්න අපිට බෑ. ලෝකයට යන්න ඇරලා ඔබ නවතින්න. එතන තමයි තැන. හරිද? තව මොනවද අහන්න තියෙන්නේ? මොකද්ද? ඕ සිත ගැට දැන් මේ ප්‍රශ්නේම තමයි. ඉතින් ගැටෙනවා කියන්නේ දේශය ඇති වෙනවනේ නේද? ඉතින් සිත ගැටෙන්නේ ඉතින් එකක් පංච නීවරණ. ඉතින් පංච නීවරණ සකස් වෙන්නේ සප්තබොධ්‍යංගයන් දුර්වල නිසා. ඉතින් නිරේතුරුව ගැටෙන සිතක් කියන්නේ අපි අකමැති සිතක්. අපි අකමැති සිතක් සකස් වෙන්නේ නෝනා අපේ සාංශාරික අකුසල් නිසා. දැන් සමහරු ඉන්නවා ඒගොල්ලන්ට කවදාක්වත් සැපක් මිස දුකක් දැනෙන්නේ නැහැ. දැන් සත්‍රීක දිව්‍යතලවල දෙවිවරු ඉන්නවා ඒගොල්ලන්ට සැපක් විතරයි, ඒගොල්ලන්ට දුකක් කියලා දෙයක් දැනෙන්නේ නැහැ. දුක කියලා දෙයක් දැනෙන්නේ චුත වෙන්න යන වෙලාවෙ. එතකන් ඒගොල්ලන්ට දුකක් දැනෙන්නේ නැහැ. දැන් දිව්‍යතලවල දෙවිවරු අපි වගේ පුංචි කාලේ ඉපදුලා මව් කුසෙන් බැහැලා මේ අවුරුද්ද 5න් 10න් ලොකු වෙලා එහෙම නැහැ. ඒගොල්ලෝ දිව්‍යාංගනාවක් ඇටියට සස්ත්‍රීකව ඉපදුනා නම් ඒ සුන්දරත්වය, ඒ රූපය එයා චුත වෙන වෙලාව දක්වා තියෙනවා. ඒ කියන්නේ මොනම හේතුවක් නිසාවත් දුකක් සකස් වෙන්නේ
නැහැ. ඇයි ඒ පිනේ ඵලය? පිනේ ඵලය. තේන්න? ඒගොල්ලන්ගේ කවදාකවත් මේ ශරීරය නාන්න, හෝදන්න, දත්මදින්න, මූණ හෝදන්න ඒවා මොනවත් අවශ්‍ය නැහැ. තේන්න? අසූචි මුත්‍රා දිව්‍ය තලවල නැහැ. ඇයි ඒ? පිනේ ශක්තිමත් භාවය. ඒගොල්ල කවදාකවත් මේ දුකක් කියලා දෙයක් දන්නේ නැහැ. දුක දකින්නේ චුත වෙන්න යන වෙලාවේ. එතකොට තමයි ඒගොල්ල කලබල වෙලා ගැටිලා ආයිමත් සතර පායට වැටෙන්නේ. මොකද ඒගොල්ල එහෙම දෙයක් දැනගෙන හිටියේ නැහැ. ඒ නිසා අපිට අකමැති දෙයක් සිද්ධ වෙන්නේ අපේ අකුසල් නිසාමයි. ලෝකේ නම් කොතනකවත් කාගෙන්වත් වැරදා නැහැ. අපි සංසාරයේ අනුන්ට හිත්‍රි දෝල, අපි සංසාරයේ අනුන්ට දුක් දීලා, අපි සංසාරයේ කළා වූ දේවල් නිසායි අපිට ඒ කාරණේ සකස් වෙන්නේ. ඒ නිසා ඉතින් අපි නිරේතුරුව දකින්න ඕනේ අපිට කොච්චර ගැටෙන සිතක් සකස් වුණත් ඒ ගැටෙන සිත තුළින් සකස් වෙන්නා වූ අතීත සංස්කාරෙත් අනිත්‍ය වුණා, හිත ගැටුණා කියන්නේ ඒකයි. ගැටීම නිසා අපි අලුත් සංස්කාරයක් රැස් කරගන්නවා නම් ඒ සංස්කාරෙත් විපාක දීලා අනිත් වෙනවා කියන කාරණේ දකිමින් නිරේතුරුවම ඒ ගැටෙන සිත හැම වෙලාවම මේ සමත භාවනාවත් තුළින් ඔබ නොගැටෙන සිතක් බවට පත් කරගන්න වෙනවා. තේරෙන්නේ? ඉතින් ඔවා නුවණින් දකින්න ඕන. නුවණින් දැකලා ලෝකයාගේ ස්වභාවය තමන්ගේ කරගන්න නැතුව ලෝකෙට යන ස්වභාවයකින් යන්න ඇරලා අපිට ලෝකෙ නිවැරදි කරන්න බෑ. මේ වෙලාවේ නිවැරදි වෙන්නෙත් නෑ ලෝකේ. අනාගතේ කොහොමත් නිවැරදි වෙන්නේ නෑ. ඒ නිසා අපිට තියෙන්නේ ලෝකෙට යන්න ඇරලා අපි ලෝකෙන් ගැලවිලා යනවා කියන කාරණේ සකස් කරගන්න අපිට ලෝකේ හදන්න පුළුවන් කම නැහැ. දරුවා නිසා ඔබේ හිත ගැටෙනවා නම් ඒක දරුවාගේ වැරදක් නෙමෙයි, ඔබේ අකුසලයක්. ස්වාම පුරුෂයා නිසා ඔබේ හිත ගැටෙනවා නම් ඒක ස්වාම පුරුෂයාගේ වරදක් නෙමෙයි, ඔබේ අකුසලයක්. සමාජය නිසා ඔබ ගැටෙනවා නම් ඒක සමාජයේ වරදක් නෙමෙයි, ඒක ඔබේ අකුසලයක්. ඔබේ රෝගී භාවයක් නිසා ඔබ ගැටෙනවා නම් ඒක රෝගී භාවයේ අකුසලයක් නෙමෙයි, රෝගී භාවයට ඇති වෙන්න හේතුව ඔබ සංසාරයේ කළා වූ අකුසලයක්. ඉතින් ඒ නිසා නිරේතුරුවම අපි සකස් කරගන්නා වූ සෑම ඇලෙන සිතක්ම ගැටෙන සිතක්ම අපි සංසාරයේ ඇති කරගත්තා වූ කුසලයක අකුසලයේ ඵලයක්. ඒ නිසා අපි ඒකට ඇලිලා ගැටිලා වැඩක් නැහැ. හැම වෙලාවම ගැටෙන සිතක් ඇති වෙච්ච වෙලාවේ සුවපත් වේවා කියලා හිතන්න. ඒ වෙලාවේ ඔබ උපේක්ෂාව කියන තැන ඉන්නවා. ඒ උපේක්ෂාව කියන තැනයි ඔබට ධර්මයේ මතු කළ දෙන්නේ. එනිසා ගැටෙන සිතේදී ඔබ නිරේතුරුව ගැටෙන්න ගියෝ ඔබ අතීත අකුසල් නිසා නැවත නැවත අකුසල් කරගන්නා වූ අවාසනාවන්තයෙක් බවට පත් වෙනවා. මොකද අනාගතයේ ගැටෙන්න වෙන්නේ මෙහෙම නෙමෙයි. තව මෙහෙම ගිහිල්ලා බුදුරජාන් වහන්සේ මුර්ග සංඥාව සකස් වෙනවා කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. එදාට මිනිස්යාගේ පරමාශ අවුරුදු 10ක් වෙනවා කියනවා. එදා වෙනකොට මිනිස්යා මේ මහ පොළව ලේ විලක් වෙනවා කියනවා. මිනිස්යා එකිනෙකා මරා ගන්නවා කියනවා. මිනිස්සෙකුට මිනිස්සෙක් දකින්න බෑ කියනවා. ඒ තරම් වෛරයක් තුලින් මරා ගන්නවා, මිනි මරා ගන්නවා, මහ පොළව එකම ලේ විලක් වෙනවා කියනවා. එදා වෙනකොට ආයිමත් මිනිස්යා මිනිමස් ගන්න පටන් ගන්නවා. ඒ නිසා ඒසා දරුණු තැනකට මේ ලෝකේ යනවා. කුමක් නිසාද? අපි මේ ගැටෙන සිත නිසා කරගන්නා වූ අකුසල් හේතුවෙන්. එතකොට එදාටේ මුර්ග සංඥාව සකස් වෙන ලෝකේ අපි මේ මොහොතේ අඳුම වශයෙන් සෝවාන් ඵලයටපත් වෙලා නොහිටියොත්, අවම වශයෙන් සස්ත්‍රීක දිව්‍ය තලයකටවත් යන්න සංස්කාර රැස් නොකළොත්, ඒ මුර්ග සංඥා ලෝකේ අර මරා ගන්න මිනිස්සු බවට පටිච්ච සමුප්පන්නෝ ඉපද වෙන්නේ අපිටමයි. එනිසා ඒසා දුක්ඛිත ලෝකයක් අනාගතයේ තියෙනවා. එනිසා ඒ ලෝකේ නිවැරදි කරන්න කාටවත් පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේ හේතුඵල ධර්මයන්ට අදාළවයි ලෝකේ ඒ ආකාරයෙන් ගලපලා පෙන්නන්නේ. බුදුරජාණන් වහන්සේ දකිනවා මේ ආකාරයෙන් සීලයෙන් දුර්වල වෙන ලෝකේ, මේ ආකාරයෙන් කුසල් මූලයන් දුර්වල වෙන ලෝකේ අනාගතේ මුර්ග සංඥාව කියන තැනට අනිවාර්යයෙන්ම යනවායි කියන කාරණේ. මොකද මේ අකුසල් විපාක දෙන්න අනිවාර්යයෙන්ම ලෝකෙතෙන්ට යන්න ඕනේ. ඉතින් ඒ නිසා එවැනි වූ දුෂ්කර වූ අනාගත විකෘති වූ ලෝකයක් ඉදිරියේ සකස් වෙනවා. එනිසා අදට වඩා කවදාකවත් හිත හොඳ වෙන්නේ නැහැ. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ හොඳ වෙන්නේ නැති ලෝකයේ තුල අපි හොඳ කෙනෙක් බවට පත් වෙලා මේකෙන් ගැලවිලා යන්නේ. ඒ නිසා ලෝකය හදන්න යන්න එපා. කොතනදිවත් අපිට ලෝකය හදන්න බෑ. නොහැදෙන ලෝකයේ කමටහනක් කරගෙන අපි නිවැරදි වෙන්න දක්ෂ වෙන්න ඕනේ. ඒ නිසා හිත ගැටෙනවා නම් තව තව තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව තුල සකස් කරගන්න. ශ්‍රද්ධාව සකස් කරගෙන නිරේතුරුව මෛත්‍රී මෙස්සිත පතුරවන්න. මෙස්සිත පතුරවද්දී ආනිසංස 11ක් ජීවිතයට එකතු වෙනවා. අකුසලයක් තියෙනවා නම් ඒ ආනිසංස 11 තුලින් ඒක නිවිලයා. නිවිලා ගිහිල්ලා ආරෂ්ඨාංගික මාර්ගයේ ශක්තිමත් කරන්න. ආරෂ්ඨාංගික මාර්ගයේ කර්මය කර්මඵල විශ්වාසය, අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසය, මේවා තුලින් නිරතුරුව අපිට ගැටෙන සිත අවම කරනවා. මොකද අපිට ගැටෙන සිතක් සකස් වෙන්නේ කාගෙන්ද? ඒ කෙනා සංසාරයේ මගේ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් කියන දැන අපි දකින්න. මොකද මේ මනුස්ස ලෝකේ යම් මිනිස්සෙක් ඉන්නවා නම් ඒ සෑම මිනිස්සෙක්ම සංසාරයේ මගේ පටිච්චසමුප්පන්න අම්මා කෙනෙක්මයි, මගේ පටිච්චසමුප්පන්න තාත්තා කෙනෙක්මයි. ඒ නිසා නිරේතුරුවේ සාංසාරික ඥාතිත්වය මතු කරගත්තොත්
අපිට ආයමත් කාගෙන්වත් ගැටෙන්න අවශ්‍යතාවයක් නැහැ. තේන්න. මාපාරේ යද්දි කහිරක් පයින් වෙලාවේ වයසක අම්ම කෙනෙක්ගේ අම්මාට අපි අවස්ථාව දෙන්නේ නීතිය නිසානේ. මේ අපි අවස්ථාව දෙන්නේ මේ අම්මා සංසාරයේ මගේ පටිච්ච සමුප්පන්න අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් කියලා අපි දකිනවා. මේ අම්මා සංසාරයේ මම 9 මාසයක් උසේ හොවාගෙන ලෝකෙට බිහි කරලා මගේ ලේ ටික කිරි කරලා පෝපු දරුවෙක් කියන කාරණේ අපි දකිනවා. බුදුරජාන් වහන්සේලාගේ මහා කරුණා ගුණයට රාහුල පුතාත් සම වෙන්නේ, සෝපාක දරුවාත් සම වෙන්නේ ඔන්න ඔය සාංශාරික ඥාතිත්වය. ඒතර ඔය සාංශාරික ඥාතිත්වය අපිට සකස් කරලා දෙන්නේ කවුද? සම්මා දිට්ඨියාර්ථයන්මයි. ඒතකොට ඒ සාංශාරික ඥාතිත්වය සකස් කර දෙන වෙලාවේ අපිට කාගෙන් අසාධාරණයක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඒ අසාධාරණය කරපු කෙනා සංසාරයේ මගේ පටිච්ච සමුප්පන්න අම්ම කෙනෙක්මයි තාත්තා කෙනෙක්මයි කියන තැන ඔය ප්‍රශ්න ගොඩාක් අපිට නිරවුල් කරගන්න පුළුවන්. සයන්සේ අකුසල් සිතක් හඳුනාගැනීමේදී ඉදිරියට සකස් වෙන සංස්කාරයේ මොන විදිහට? නෑ, අකුසල් සිතක් හඳුනාගත්තට පස්සේ මේ ඔබ අකුසලයේ කරා යන්නේ නෑනේ. ඒ සිත විතර්ක ඔස්සේ තවත් අකුසලයට අරන් යන්නේ නෑනේ. තේන්න. බුදුරජාණන් වහන්සේ කියන ධර්මයෝ වඩක් කියලා. ධර්මයේ තදාලව හිත සකස් වුණොත් ධර්මයමයි වැඩවල දෙන්නේ. අධර්මයෝ අධර්මයෝ වඩක් කියනවා. ඒ කියන්නේ ඔබ හඳුනා ගන්න නැතුව ද්වේෂය ඔස්සේ ගියොත් මොකද කියන්නේ? අධර්මයෝ අධර්මයෝ වඩන. ඒතර ඔබ හඳුනා ගත්තා කියන්නේ අධර්මයේ තුලින් ඔබ ධර්මයේ මතු කරලා ගත්තා. ඒතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා ඔබ ද්වේෂසිතක් වශයෙන් හඳුනා ගත්තොත් ඔබ කවදා හරි ද්වේෂයෙන් මිදෙනවා කියලා. නමුත් ඔබ ද්වේෂසිතක් සකස් වෙද්දී මේක ද්වේෂය කියලා හඳුනා ගන්න නැත්නම් මේ ද්වේෂයේ ආදීනවය ගැන හිතන්නේ නැත්නම් ඔබට කවදාකවත් ද්වේෂයෙන් මිදෙන්න බෑ. ඒ නිසා ඔබ තුල ද්වේෂය හඳුනා ගැනීමේ දක්ෂභාවය තියෙනවා නම් ඒ දක්ෂභාවය තුලින් කියන්නේ ඔබට ද්වේෂයෙන් මිදීමේ ශක්තිය තියෙනවායි කියන කාරණයයි. ඉතින් ස්වාමීන් වහන්සේ ඉදිරි සංස්කාරයේ එතන සංස්කාරයක් සකස් වෙනවද නැද්ද? දැන් සංස්කාරයක් සකස් වෙනවා. සෑම සිතුවිල්ලක් පාසා උපේක්ෂාව තුල සංස්කාරයක් සකස් වෙනවා. තෘෂ්ණාව තියෙනවනේ උපේක්ෂාව තුල. සංස්කාරයක් රැස් වෙන්නේ රහතන් වහන්සේ තුල සකස් වෙනා වූ සිතුවිල්ල තුල පමණයි. මෙහා අපි සෑම කෙනෙක් තුලම උපේක්ෂාව තුල සංස්කාරයක් සකස් වෙනවා. නමුත් ධර්ම මාර්ගයේ යන කෙනා සංස්කාරයන්ට බිය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. අවබෝධයටයි ඉලක්ක කරන්නේ. තේරෙනවද? අවබෝධය කරා යද්දී ඔබ නම් සංස්කාරයක් අකුසලයක් රැස් වුණත් ඔබ කවදාකවත් ඒකට බය වෙන්නේ නැහැ. තේරෙනවද? ඒකට බය වෙන්නේ නැහැ. ඔබට අවශ්‍ය අකුසලයේ තුලින් හරි කුසලයේ මතු කරගෙන ඒ සංස්කාරය අනිත්‍යභාවේ දකින්න. තේරෙනවද? ඒ ධර්ම මාර්ගයේ සංස්කාරයන්ට බය වෙවි ඉන්න ගියොත් ඔබට කවදාකවත් ඒක කරන්න බැහැ. මොකද බය වෙන මොහොතක් පාසා ඔබ ඉන්නේ පංච නීවරණය තුල. ඒතර පංච නීවරණය තුල ඔබට කවදාකවත් සප්තපුඤ්ජංගයක් මතු කරගන්න බැහැ. ඒ සද්වේෂයක් සකස් වුණත් බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් සකස් වෙලා ඉවරයි. අකුසලයේ සිද්ධ වුණා. ඒතර දේශය සකස් වෙද්දී ඔබ දේශය සකස් වුණා අනේ දැන් පව වුණා ඕවා හිතන්න ගියොත් ඔබට සුවපත් වේවා කියලා හිතන්න බැහැ. ඔබ විතර්ක ඔස්සේ යනවා. ඒ නිසා ද්වේෂය සකස් වුණා කියලා ඔබ බය වෙන්න එපා. ඔබ ද්වේෂය සකස් වුණා කියලා දේශ සකස් වුණ හිතෙන්ම සුවපත් වේවා කියලා දකින්න, සුවපත් වේවා කියලා දකින්න ඔබ අකුසලයේ තුලින් කුසලයේ මතු කරගත්තා. ඊට පස්සේ ද්වේෂ සිතත් කුසල් සිතත් දෙකම අනිත්‍යයි කියලා දකින්න. එච්චර. තා මොනවා දාහන්න තියෙන්නේ? එහේ එහේ ඕ ඕ මෙහෙමයි නෝනා, අපි කෙනෙක්ගේ දරුවෙක් ගෙනවා, අපිට තේරෙනවා ඒ දරුවගේ පණුව අමාරුව තියෙනවා කියලා. අපිට හොඳටම පැහැදිලි දරුවා කෙට්ටු වෙලා මැරිලා තියෙන සයිතෝට අපි ඒක හඳුනාගෙන එයාට පණු බෙහෙත් දෙනවා. දුන්නාට පස්සේ ඒ පණුව ටික මැරිලා ශරීරයෙන් පිටට යනවා. ඒක යද්දී නෝන ඒ ශරීරයට ඔබ චේතනාවසුල සකස් වෙලා පණුව ඉන්නවා, පණුව අයින් කරන්න ඕනේ, මැරෙන්න ඕනේ කියන චේතනාවට අදාළව ඔබට අකුසලෙ සිද්ධ වෙනවා. තේරෙනවද? නමුත් මේ පැත්තෙන් ඔබේ මෛත්‍රී චිත්තය තියෙනවා. තේරෙනවද? ඔබ පණුවන් මරන්නේ මේ සතරපා පණුවා කියන්නේ සතරපායේ සත්වේ. ඔබ පණුවා මරන්නේ මේ උතුම් සුගතියේ ජීවත් වෙලා ඉන්න දරුවෙක්ගේ ආරක්ෂාව උදෙසා. තේරෙනවද? ඉතින් මේවා කර්මය කර්මඵලයට අදාළව ගලපගෙන හිතන්න දක්ෂ වෙන්න ඕනේ. ඒතකොට එහෙම දක්ෂ වුණත් නෝනා, අපි මරණාසන්න මොහොතකදී අපි ධර්මාබෝධයෙන් දුර්වලභාවයට පත් වෙලා අනේ මම මෙච්චර දරුවන්ගේ මෙච්චර පණුව මන් නිසා මැරුණායි කියන චිත්තයක් සකස් වුණොත් නෝනා ඒක බරපතල අනතුරක් වෙන්න පුළුවන්. තේරෙනවද? බරපතල අනතුරක් වෙන්න පුළුවන්.
එනිසා ඉතින් ඒවා නොකරත් බෑ ඔබලාගේ වෘත්තිය ඒක. එනිසා නිරේතුරුව නොනා ඒවා කරනවා වගේම මේ පැත්තෙන් අර මෛත්‍රී චිත්තය ශක්තිමත් කරගන්න. මේ මෛත්‍රී චිත්තය ශක්තිමත් කරද්දී අර අකුසල් යටපත් වෙලා මෛත්‍රී කියන කාරණය තුල ශක්තිමත් භාවයට පත් වෙනවා. නමුත් ඔය අකුසල් කවදා හරි විපාකෙට එනවා. තේන්නාද? ඔය අපි සෝවාන් ඵලයට පත් නොවුනොත් කොහොමත් අපේ විපාකයන්ට එනවා. ඒක අයිමත් වළක්වන්න බෑ. තේන්නා? දැන් ඒක මහත්යෙක් ඇවිල්ලා ඒ ලොක මම පශු වෛද්‍යවරේ. මගේ ෆාම් එකේ සත්තු අප්‍රමාණ ඉන්නවා, හැම හරක් ඉන්නවා. වයසට ගියාට පස්සේ ඒගොල්ලන්ට ලෙඩ හැදෙනවා. ලෙඩ හැදිලා අප්‍රමාණ තුවාල හැදිලා ඒගොල්ලෝ ගොඩාක් දුක් විඳිනවා. ඉතින් මම ඒ වෙලාවට ඉන්ජෙක්ෂන් එකක් ගහලා ඒගොල්ලන්ට මැරෙන්න දෙනවා. ඉතින් ඒක පවද්ද පිනක්ද කියලා අහනවා. ඉතින් ඒ සතා ඒ ආකාරයෙන් විඳවන්නේ කුමක් නිසාද? එයාගේ අකුසල් සංස්කාරය නිසා. වෙන දෙයක් නෙමෙයි. එයා සංසාරයේ කළා වූ අකුසල් සංස්කාරයක් නිසා ඒ සතා ඒක ඒ ආකාරයෙන් රෝගී භාවයට පත් වෙලා දුක් විඳිනවා. එතකොට ඒ සංස්කාරය එයාට විඳින්න නොදී අපි ඒක ඉන්ජෙක්ෂන් එකක් ගහලා සතා මරණ වේලාවේ මරණීය චේතනාවට අදාළව පළවෙනි සිල්පදේ අපි දුර්වල කරගන්නවා. නමුත් ඒ පළවෙනි සිල්පදේ දුර්වල වෙද්දී එයා තුළ කරුණාවක් මෛත්‍රියකුත් තියෙනවා. අනේ මේ සතා දුක් විඳිනවා, මම මේ දුක් විඳීම නිසා මේක කරන්නේ කියලා මෛත්‍රී චේතනාවකුත් තියෙනවා. නමුත් ඒ චේතනාව වගේම එයා තුළ ව්‍යාපාරික අරමුණකුත් තියෙනවා. මොකද ඒ ෆාම් එකක් එතන ව්‍යාපාරයක්. ඒ ව්‍යාපාරය තුළ අනිවාර්යෙන් මේ දුක් ලෙඩ හැදිච්ච සතුන් ඒගොල්ලෝ තියාගන්නේ. තියාගත්තොත් ඒගොල්ලන්ගේ ලාභෙට ඒක අලාභයක් වෙනවා. ඒ නිසා එතන ව්‍යාපාරික වශයෙන් උත් ඒ සත්තු අයින් කරන එක ව්‍යාපාරික වශයෙන් ඒ දොස්තර මහත්තයාට දෙන වගකීමක්. ඒතොර එතනත් සියුම් විදියට එයා වංචා කරලා තියෙනවා. තේන්න? මෙතනත් එයා සියුම් විදියට අනේ මේ සතා දුක් විඳිනවා කියන තැන ඉඳන් මේවා කරද්දී අනිවාර්යෙන් මෙයා පළවෙනි සිල්පදේ දුර්වල කරගන්න. නමුත් එතන ශක්තිමත් මෛත්‍රී චිත්තෙකුත් තියෙනවා. එතකොට එහෙම වුණාම නෝනා එයා ඊළඟ ජීවිතයේ මේ මෛත්‍රිය විසින් මිනිසෙක් බවට පත් වුණා. එයා සුන්දර ලස්සන මිනිසෙක් වෙලා ඉපදේවි. නමුත් ඒ ඉපදිලා අඩු ආයුෂෙන් මියන්න පුළුවන්. තේරෙනාද? අඩු ආයුෂෙන් දැන් සමහර දරුවෝ ඉන්නවා සල්ලිකාර තියෙන ලිහෙල තැන්වල, හරි සුන්දර දරුවෝ. දෙයක දරු අම්මා තාත්තා කෙනෙක් දරුවෙක් අරන් ආව. ඒ දරුවා බලන්න ලස්සනයි, ඉච්චරම ලස්සනයි. ඒ ගෑන් දරුවා අවුරුදු 10ක් විතර ඇති. නමුත් ඒ අම්මා කියනවා, දොස්තර මහත්තයා කියනවා, මේ දරුවා තව මාස 6යි ජීවත් වෙන්නේ කියලා. බලන්න අරසා කෝටිපති පවුලක අරසා සුන්දර දරුවෙක් හැටියට ඉපදුණා, ආයුෂ නැහැ. ඇයි? පෙර ජීවිතේ මෛත්‍රිය තිබ්බා. මෛත්‍රිය නිසා සත්තුන්ට ඉන්ජෙක්ෂන් එක ගැහුවා. මෛත්‍රිය නිසා දරුවාට ඉන්ජෙක්ෂන් එක ගැහුවා. මෛත්‍රිය නිසා දප්සා කෙරුවා. නමුත් ඊට අදාළ වන්න මෛත්‍රියට අදාළව සුන්දර පවුලක ඉපදුණා, ලස්සන දරුවෙකුත් වුණා. අකුසලේ එනවා නෝන අඩු ආවිෂෙන් ඔන්න ගල්ප ගන්න දැන් උතන දේශි. තේරෙනාද? ඒ නිසා හැම වෙලාවෙම එහෙම නොකර බෑ. කරනකොට හැම වෙලාවෙම පුළුවන් තරම් කුසල් ශක්තිය වැඩි කරගෙන සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දැකලා හැම වෙලාවම මේ ඒවා යටපත් කරගන්න උත්සාහ ගන්න. හිතට ගන්න යන්න එපා. බය වෙන්න එපා. බය වුණොත් ප්‍රශ්නයක් ඈ. බය වෙන්න යන්න එපා ඈ. බය වෙන්න එපා. හැම වෙලාවෙම මේක මතක් වුණොත් අනිත්‍යයි කියලා දැකලා ඉස්සරහට යන්න. බුදුරජාණන් වහන්සේ ඒකනේ රාහුල කුමාරයා දායාදි ඉල්ලගෙන එද්දි රාහුල කුමාරයාට කිඹුල්වත් පුරේ රජකම දෙන්න තිබ්බා. රාමේසුරංග සුභමාලිකා දෙන්න තිබ්බා. මේ රජකමේ අයිතිය දෙන්න තිබ්බා. නමුත් බුදුරජාණන් වහන්සේ දායාද හැටියට දෙන්නේ මේ පැවිදි ජීවිතේ විතරයි. මොකද මේ පැවිද්ද දුන්නේ මොන දේ තිබ්බත් කවදාවත් අපිට මේකෙන් ගැලවෙන්න එච්චරයි. රජකම දීලා ගැලවෙන්න බැරි නම් වෛද්‍ය වෘත්තියෙන් අපිට කවදාවත් ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. අපි දක්ෂ වෙන්න ඕනේ. රජකම කියන්නේ සංස්කාරයක්, වෛද්‍ය වෘත්තිය කියන්නේ සංස්කාරයක්, දරුවාගේ කුසේ ඉන්න පණුවා කියන්නේ සංස්කාරයක්, දරුවා කියන්නේ සංස්කාරයක්. මේ සෑම සංස්කාරයෝ අනිත්‍යයි කියන තැනයි බුදුරජාණන් වහන්සේ ශ්‍රේෂ්ඨම දායාදය හැටියට රාහුල කුමාරයාට පැවිදි උපසම්පදාව ලබලා දෙන්නේ. මොකද මේ ශ්‍රේෂ්ඨ දායාදය අපි අවබෝධ කරගන්නේ මේ පැවිදි භාවය තුළින්මයි. ඒක තමයි අපි තේරුම් ගන්න ඕනේ. බය කියන්නේ පංච නීවරණය. ඒක තමයි මං කිව්වේ. බය වෙන්න එපා. ඒ හිත අනිත්‍ය කියලා දකින්න කියලා. බය වුණත් කවදාකවත් ධර්මයක් වැඩෙන්නේ නැහැ. ප්‍රශ්නයක් නැහැ. ඒ දෙයක් මතක් වෙච්ච ගමන් හිත අනිත්‍ය කියලා දකින්න. දැකලා පුරුදු වෙන්න ඕනේ. පුරුදුනේ නැත්නම් මරණාසන්න මොහොතේ හිත කියන්නේ මායාව. එච්චරයි. අපි සීලෙන් පරිපූර්ණ නැත්නම් අපි දන්නේ නැහැ කොයි විදිහට අපි මැරෙයිද කියන්නේ. මම මෙතන බුදුරජාණන් වහන්සේ අපිට කියලා තියෙන දැන් අපි උපසම්පදා භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ අපිට කියන්නේ මේ කුටියෙන් එළියට කකුල තියද්දි
ඊළඟ තප්පරේදී මාව සර්පෙක් ගහලා මැරෙයි කියලා හිතන්න කියනවා. ඊළඟ තප්පරේදී භූමිකම්පාවක් ඇවිල්ලා මාව මැරෙයි කියලා හිතන්න කියනවා. ඊළඟ තප්පරේදී වාහනයක් ඇවිල්ලා මාව යට කරගෙන යයි කියලා හිතන්න කියනවා. ඊළඟ තප්පරේදී පපුවේ අමාරුවක් ඇවිල්ලා මාව මැරලා වැටෙයි කියලා අපිට බුදුරයන් වහන්සේ එහෙම කියන්නේ. තේහෙන මේ උපසම්ප පාතිමෝක්ෂය ආරක්ෂා කරගෙන මේ පැවිදි බව ලබන්න තියෙන පින ඔබලාට වැඩි අපිට වැඩිනේ. එහෙව් අපිට බුදුරයන් වහන්සේ එහෙමයි කියන්නේ. තේහෙන. ඒ නිසා ඒසා සංස්කාරයන්ගේ අනිත්‍යයි මේ සංස්කාර කියන කාරණේ. තේහෙන. ඒතර අපිට එහෙම කියනවා නම් ඔබලා මේ එළියට යනකන් නෙමෙයි මේ මොහොතේ එහෙම හිතන්න දක්ෂ වෙන්න ඕනේ. තේහෙන. ඉතින් එහෙම හිතීම තුළ බයක් සකස් කර ගන්නවා කියන නෙමෙයි කාරණේ කියන්නේ. එහෙම හිතලා අපි ධර්මයෙන් ශක්තිමත් වෙනවා, සීලෙන් ශක්තිමත් වෙනවා, ප්‍රාතිමෝක්ෂයෙන් ශක්තිමත් වෙනවා. තේන්න. විදර්ශනානුවණින් ශක්තිමත් භාවයටපත් වෙනවා. මොකද අනතුර කොයි වෙලාවද කියලා අපිට කියන්නේ. නමුත් අපි කවදාකවත් බුදුරජාන් වහන්සේ ප්‍රාතිමෝක්ෂය ආරක්ෂා කරගෙන අපිට කියද්දි මේ කුටියෙන් එළියට බහිද්දි සතෙක් දෂ්ට කළා අපවත් වෙයි කියලා හිතන්න කියද්දි අපි මුණුබුරා කසාද බඳින එක ගැන තාම හිතනවා. තේන්න. තව අනාගතේ කොච්චර නම් මෛත්‍රී බුදුරයන් වහන්සේ මේ පහළ ඉනේ දේවත් ගැන හිතනවා. ඉතින් ඒසා අපි සංස්කාරයන් නිත්‍ය වශයෙන්. ඒ නිසා හැම වෙලාවෙම ඉතින් ධර්මයක් වැඩෙන්න නම් හැම වෙලාවම වර්තමානයේ තුල ජීවත් වෙන්න අනාගතයට වැඩි යන්න එපා. තාමුණා දහන්න තියෙන්නේ. හරි දැන් නවත්තන්නද? මේ මේ දරුවන්ගේ ප්‍රඥාව මොකද්ද ඔබ ප්‍රඥාව කියන අඳුන්නන්නේ ඉස්කෝලේ විභාගය ගැනද? ඒක දැනුම ප්‍රඥාව කියන්නේ වෙන දෙයක් ඈ. ප්‍රඥාව එතෙන්ට අදාළ නැහැ. දැන් ඔබ ඔබ අහන්නේ ඔය අනිවාර්යයෙන්ම දරුවා විභාග පාස් කරගෙන ඉස්සරහාදී අනාගතයේ ඉහළ වෘත්තිකයෙක් බවට පත් කරගන්නේ කොහොමද කියලා. එහෙම නේද? මෙහෙමයි. නිවන් මාර්ගයට යන දරුවාගේ ප්‍රඥාව කියන කාරණේ දෙකම එකට ගන්න බෑ. දෙකම එකට ගන්න බෑ. අධ්‍යාපනය ලැබෙන ප්‍රඥාව කියන්නේ විදර්ශනා නුවණ. ඒතකොට විදර්ශනා නුවණ පැත්තට දරුවෙක් යොමු කළොත් එයා අධ්‍යාපනයේ දුර්වල වෙනවා. ඒ නිසා දරුවා කියන කෙනාට බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ දරුවාගේ අධ්‍යාපනය දුර්වල වෙනවා නම් ඒක හේතුඵල ධර්මයක්. හේතුඵල ධර්මයක් කියන්නේ අතීත සංස්කාරයන්ගේ දුර්වලභාවයක්. ඒතකොට අතීත සංස්කාරය මොකද්ද? අධ්‍යාපනයේට අදාළ අතීත සංස්කාරය තමයි ඒ දරුවා පෙර ජීවිතේ මහාන බමුණන් ළඟට ගිහිල්ලා, ඒ කියන්නේ ස්වාමින් වහන්සේලා ළඟට ගිහිල්ලා, ක්‍රිස්තියානි කෙනෙක් නම් පල්ලියේ ෆාදර්තුමා ළඟට ගිහිල්ලා, මුස්ලිම් කෙනෙක් නම් පල්ලියේ පූජකතුමා ළඟට ගිහිල්ලා, Hindu කෙනෙක් නම් ඒ පල්ලි කෝවිලේ පූජකතුමා ළඟට ගිහිල්ලා, එයා හොඳ නරක මොකද්ද කියලා අහලා තිනවා. ධර්මයේ අධර්මයේ අහලා තිනවා. යහපත අයහපත අහලා තිනවා. කුසලයේ අකුසලයේ අහලා ඊට අදාළව එයා ජීවත් වෙලා තියෙනවා. එහි ඵලයයි ඉහළ වෘතීන් කියලා බුදුරජාණන් වහන්සේ කියන්නේ. ඒතොර යම් කෙනෙක්ගේ අධ්‍යාපනයේ දුර්වල වෙනවා නම් ඒ කියන්නේ එයා එහෙම මහාන බමුණන් ළඟට ගිහිල්ලා ඒවා අහලා නැහැ. වැඩිහිටියන් ළඟට ගිහිල්ලා ඒව අහලා නැහැ. ගුරුවරුන් ළඟට ගිහිල්ලා හොඳ නරක අහලා ඒ නිසා එහි අකුසලයේ නිසායි අධ්‍යාපනයේ දුර්වල වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. ඒ නිසා එමෙනි දුර්වල දරුවෙක් අධ්‍යාපනයේ දුර්වලභාවයේ සකස් වෙනවා නම් නිරේතුරුවම මේ දරුවා තව තව ගුරුවරුන් එක්ක මේ වැඩිහිටියන් එක්ක දෙමාපියන් එක්ක මහාන බමුණන් එක්ක තමන්ගේ අධ්‍යාපන කටයුතු සම්බන්ධයෙන් කුසලයේ අකුසලයේ සම්බන්ධයෙන් හොඳ නරක සම්බන්ධයෙන් යහපත අයහපත සම්බන්ධයෙන් කියලා දෙන්න. කියලා දෙද්දී ඒගොල්ලන්ගේ අතීතයේ වැඩුවා වූ පුරුදු ඔස්සේ අතීත දැනීම් කුසල් මතුවලා ඉන්න පුළුවන්. ඉන්මෙහා ඒගොල්ල බෝධි පූජා වලට ඒ වගේ දේවල්ට විශේෂයෙන්ම අම්මා තාත්තාට ගරු කරන්න, අම්මා තාත්තාට වන්දනා කරන්න, අම්මා තාත්තා සතුටෙන් තියන්න, ගුරුවරයා සතුටෙන් තියන්න එවැනි දේවල් වලින් එයාගේ කුසල් පක්ෂය වැඩෙනවා. දැන් දරුවෙක්ගේ කුසල් පක්ෂය හොඳින්ම වඩන්න තියෙන්නේ තෙරුවන් කෙරේ කළ යුතු වත්පිළිවෙත් දරුවා ලව්ව කරනවා, මල් ටික කඩවනවා, පහන සුද්ධ කරනවා, පින්කම් වලට සහභාගී කරනවා. ඒතකොට තෙරුවන් කෙරේ යූ මේ කරන්න යුතුකම් තුලින් එයාගේ පින ශක්තිමත් වෙනවා. ඊළඟට දෙමාපියන්ට කීකරුභාවය ඇති කරනවා. අම්මා තාත්තාට උදේට දරුවෙක් අම්මාට වඳින මොහොතේම මුළු ආරෂ්ඨාංගික මාර්ගෙම දරුවාගෙන් වැඩිලා. දරුවෙක් මල් ටිකක් කඩලා බුදුරජාන් වහන්සේට පැන් නිහලා පූජා කරන මොහොතේ මුළු ආරෂ්ඨාංගික මාර්ගෙම දරුවා තුල වැඩිලා. දරුවෙක් අම්මාව සතුටු කරන මොහොතේ මුළු ආරෂ්ඨාංගික මාර්ගෙම වැඩිලා. දරුවෙක් ගුරුවරයෙකුට කීකරුව ඉන්න මොහොතේ මුළු ආරෂ්ඨාංගික මාර්ගෙම දරුවෙකු වැඩිලා. එතකොට ඒ වාතුලින් තමයි කුසල් පක්ෂය වැඩි වෙන්නේ. එහෙම නැතුව දරුවා අම්මාටත් අකීකරුණම් ගුරුවරයාටත් අකීකරුණම් වැඩිහිටියෙක් කියන දෙයක් අහන්නේ නැත්නම් රැස් වෙන අකුසලයේ විසින් දිනෙන් දිනම දැනුම දුර්වල කරලා දාන. ඒ නිසා දරුවෙක්ගේ අධ්‍යාපනය ශක්තිමත් කරගන්න නම් අනිවාර්යයෙන්ම ප්‍රධානම දේ තමයි එයා තෙරුවන් උදෙසා කළ යුතු වත්පිළිවෙත් වලට යොමු කරන්න ඕනේ.
දෙවනු එයා දෙමාපියන්ට කීකරු භාවය ඇතිවෙන ආකාරයෙන් දෙමාපියන් උපක්‍රමශීලීව දරුවා කීකරු කර කර ගන්න ඕනේ. දෙමාපියෝ ගැටෙනවා නම් ගැටෙන මොහොතක් පාසා දරුවට බලවත් අකුසලයක් අපි ඇති කරලා දෙනවා. මොකද දෙමාපියන් ගැටෙනකොට දරුවා අම්මා තාත්තා කෙරෙහි ද්වේෂය ඇති කර ගන්නවා. ඒතකොට ඒ නිසා යා මේ ලෝකයේ තියෙන බලවත්ම අකුසලයේ කර ගන්නවා. ඒ නිසා දරුවා කොයි වෙලාවකවත් දෙමාපියන් කෙරෙහි ද්වේෂය ඇති කරන තැනට යන්න දෙන්න එපා. අපිට තේරෙනවා නම් දෙමාපියන් නිසා දරුවා දැන් කේන්ති ගන්නවා කියලා වහාම අපි මගහරින්න ඕනේ. මොකද මේ මගහරිනවා කියන්නේ දරුවාට දක්වන ආදරයක්. එහෙම නැතුව දරුවාට මම ආදරේ මම දරුවාව හදනවා කියලා ගහන මොහොතක් පාසා දරුවෙකුට කරන ලොකුම අනතුරු අම්මා තාත්තා කරනවා. මොකද දරුවා බලවත් අනතුරකට යනවා. ඒ වගේම ගුරුවරුන්ට කීකරු භාවය ඇති කරගන්න නිරේතුරුව මෙත්සිත වඩනවා කියන්නේ ඒකයි. අම්මා තාත්තාට අකීකරු වෙන මොහොතක් පාසා එහි ආනිසංස 11ක් දරුවාට එකතු වෙනවා. ගුරුවරයාට කීකරු වෙන මොහොතක් පාසා ආනිසංස 11ක් දරුවාට එකතු වෙනවා. බුදුරයන් වහන්සේට වත්පිළිවෙත් කරන මොහොතක් පාසා ආනිසංස 11ක් දරුවාට එකතු වෙනවා. ඒ ආනිසංස තමයි එයා අධ්‍යාපන ශාස්ත්‍රයේ ශක්තිමත් භාවයට පත් වෙන්නේ. ඒ කරන ගමන් එයාට සිල්පද පහ ආරක්ෂා කරන එක ගැන කියලා දෙන්න. ඒව සද්ධාව සීලය ගැන වැඩි ළමා වයස කලබල කරන්න ඕනේ. මෛත්‍රිය තමයි ශක්තිමත් කරන්න ඕනේ. එතනදී ආනිසංස 11ක් එනවා. හරිද දැන්? මේමයි බුදුරජාන් වහන්සේ දන් දෙනකොට කියනවානේ සද්ධාවෙන් දන් දෙන්න කියනවා. දෙක ගෞරවයෙන් දන් දෙන්න කියනවා. තුන කර්මය කර්මඵල විශ්වාසයෙන් දන් දෙන්න කියනවා. හතර සකසා දන් දෙන්න කියනවා. පහ සියතින් සාදා ප්‍රණීතව දන් දෙන්න කියනවා. ඔය දානෙට අදාළ මේ කාරණා පහ. ඒතර ඔය කාරණා පහ දුර්වල වුණොත් දානේ ආනිසංස දුර්වල වෙනවා. එතකොට සද්ධාවෙන් දන් දෙනවා කියන්නේ මේ දැන් සංඝයාරමු කරගෙන අපි දන් දෙන්නේ. මේ සංඝයා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝයා කියන්නේ ඒ අප්‍රමාණ වූයේ ඉති මේ සුපටිපන්නෝ භගවතෝ ශාවක ඒ සංඝයාගේ ගුණයන් පිළිබඳ විශ්වාසයෙන් සද්ධාව පියති කරගන්න. එතකොට මේ සද්ධාව සකස් වෙච්ච දැන මොකක්ද ඇති වෙන්නේ? ගරුත්වය. එච්චරයි. දැන් අපි පුටුවට සුදුරෙද්දක් එලන්නේ, ආසන පනවන්නේ, පාවඩ එලන්නේ, මුතු කුඩ එලන්නේ, සාදුකාර දෙන්නේ කුමක් නිසාද? සද්ධාව නිසා ඇති කරගත්තා වූ ගරුත්වය. ඒතකොට සද්ධාව දුර්වල වෙච්ච තැනදී ගරුත්වය ඇති වෙනවද? ඇති වෙන්නේ නැහැ. ඒතකොට සද්ධාව නිසා ගරුත්වය ඇති වෙනවා. ඒතකොට මේ සද්ධාවත් ගරුත්වයත් තුළ අපි කර්මය කර්මඵල විශ්වාසය ඇති කරගන්නවා. දානයක් දුන්නොත් ලැබෙනා වූ ආනිසංස ගැන අපි විශ්වාසය ඇති කර ගන්නවා. දානයක් දුන්නොත් ආයුෂ වර්ණේ සැපේ බලේ ලැබෙනවා කියන විශ්වාසයෙන් අපි දන් දෙන්නවා. මේ ලෝකේ දන් දෙන්න තියෙන ශ්‍රේෂ්ඨම පුද්ගලයන් අට දෙනා ඉන්නේ මේ සංඝ සමාජයේ කියන කාරණේ දකිමින් අපි දන් දෙන්නවා. තේරෙනවද? ඒතකොට මේ ගුණයන් දැකගෙන කර්මය කර්මඵල විශ්වාසය තුළ දන් දෙන්නවා. ඊට පස්සේ දානයේ සකසා දන් දෙන මොන දේ වුණත් සකසා දන් දෙනවා. සකසා දන් දෙනවා පිළිවෙලට ගස් සබු කෑල්ලක් පූජා කරනවා නම් ඒකේ ලෙල්ල ඇරලා ඒකේ ඇට ටික අයින් කරලා සකසා දන් දෙනවා. කොයි දේ පූජා කරන්න ගියත් ඒක සකසා දන් දෙනවා. අපි කලබලයට කෙසල් ගෙඩියක් දුන්නත් ඒක සෝදලා දන් දෙන්නේ සකසා දන් දෙන්නේ. ඒ සකසා දානයේ දානේ ප්‍රධාන ආනිසංසය. තේරෙනවද? කොයි දේ පිළිකරක් පූජා කරන්න ගියත් එහෙමයි. දැන් සමහර දරුවෝ ඉන්නවා කඩේට ගියා කඩෙන් සමන් කෑලි 10ක් ගත්තා ගාර ෂොපින් බෑග් එකේම දාලා පූජා කළා. ඒක සකසා පූජා කිරීමක්ද? නැහැ. තව කෙනෙක් ඉන්නවා කඩේට ගියා කඩෙන් දෙන මොකක් හෝ දෙයක් කමන්නේ ගත්තා ගෙනල්ලා පූජා කළා. ඒක සකසා දානයක් දිනවද? නැහැ. දැන් සමහර දරුවෝ ඉන්නවා අපි දැකලා තියෙනවා සමන් කෑල්ල පූජා කරන්නේ. නමුත් පුතේ ඒක අර තරුපහේ මගුල් ගෙදරකට ගෙනියන තෑගි පාසලයක් වගේ බෝ එකක් දාලා ලස්සනට ඒ සමන් කෑල්ල පුංචි දෙයක් වුණත් ඒකේ අර සද්ධාව ගරුත්වය සකසා දන් දීම සියල්ලම තියෙනවා. තේරෙනවද? මහා දෙයක් වුණත් ඒක සකසා දන් කොයි දෙයක් බණ අහද්දි සකසා බණ අහන්න ඕනේ. සකසා බණ අහනවා කියන්නේ අපි පිරිසිදු භාවයටපත් වෙලා නාල කරලා පිරිසිදු වෙලා සුදු ඇඳුමක් පහසු ඇඳුමක් ඇඳලා අනුන්ට බාධාවක් නොවන ආකාරයෙන් තෙරුවන් කෙරෙහි සද්ධාව ඇති කරගෙන මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකේ මේ උතුම් ධර්මය බුදුරයන් වහන්සේ දේශනා කළා වූ ධර්මය මේ ධර්මය අපිට නිවන් මාර්ගයේ උදෙසා අපිට හේතු වෙන ධර්මය මේ සියලුම දේවල් ඇති කරගත්තේ තමයි සකසා බණ හුවා වෙන්නේ. තේරෙනවද? මේ සකසා කියන කාරණේ සෑම ශේෂ්ත්‍රයකටමයි තියෙන්නේ. පිළිකර පූජා කරද්දී දානයක් දෙද්දී අපේ ධර්මයට අදාළව අපේ හැසිරීමක් සකස් වෙද්දී සිල් සමාදන් වෙද්දී ඒ සෑම දැනකදීම සකසා කියන කාරණේ වටිනවා. ඒවෙන් පින වැඩි. තේරෙනවද? ඒ සකසා දුන්නේ නැත්නම් අපිට සංසාරේ ලැබෙන දේ සකස් වෙලා ලැබෙන්නේ නැහැ. තේරෙනවද? සකසා සුන්දර ආකාරයට අපිට ලැබෙන්නේ නැහැ. සකසා දෙන්න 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 එයි ආනිසංස පක්ෂය වැඩි. ඊළඟට සියතින් හදලා සියතින් දන් දෙන්න ඕනේ ප්‍රණීත. තේරෙනවද?
සියතින් හදලා සියතින් දැන් අපි කඩෙන් ගෙනල්ලා දානය පූජා කළොත් ඒ කාරණා සම්පූර්ණයෙන්ම දුර්වලයි. තමන් කඩෙන් තලගුලියක් ගෙනල්ලා පූජා කරනවාට වඩා තමන් ගෙදර තලගුලියක් හදලා පූජා කරන එක ආනිසංස පක්ෂයේ 100කට වඩා වැඩි. තේන්න මොකද අර සෑම පියවරකදී මෙයා තුල පිනක් වැඩෙනවා. තමන් කඩෙන් ලේන්සුවක් ගෙනල්ලා පූජා කරනවාට වඩා තමන් රෙද්දක් අතින් ගොතලා ඒක මහලා පූජා කරද්දී ආනිසංස පක්ෂයේ 100තින් සකසා 100තින් දන් දෙන්න කියනවා. තමන් සකසලා අනුන්ට ඒක පූජා කරන්න දුන්නායි කියන කාරණේ ආනිසංස අඩුයි. තේන්නාද? ඒ එහෙම කරද්දී ඒක ප්‍රණීතව දෙන්න කියනවා. අප්‍රණීතව දුන්නොත් ඒ තුලින් අපිට සංසාරේ ලැබෙන්නා වූ දේවල් අප්‍රණීත භාවයට පත් වෙනවා. තේන්නාද? එනිසා මේ කාරණා පහ දානේ ආනිසංස පක්ෂයේ වැඩි වෙන්න හේතු වෙනවා. මම දැන් අපේ අම්මගේ වෙනතම අම්මගේ දැන් මම හොඳට පිළිතරක් කරලා දෙනවා. මම මේක අම්ම පොඩි කරන්නේ තමයි මගේ මම සැකසුවේ. ඒවත් මගේ හැදු අම්මට අනිසංස ලැබෙනවා. මම අම්මල් දෙන්නේ අම්මා මේ සාමනන්ද පූජා කළා වන්දනා. ඒ අම්මා මේකේ පහළ ගොඩක් ශ්‍රද්ධාවක් කරුණාවක් මාතරේ පහළ අනේ මට සාන්නාන්සේ දැක්කා වන්දනා කළා. මෙහෙම එතනදී ඔබ විදර්ශනාමය කුසලියකුත් එකතු කරගන්න. ඒක ඔබ අතහැරීම සිද්ධ කළානේ. ඔබ පූජා කරන දේ අම්මා උදෙසා අතහරින්දි එතනදීම ඔබ විදර්ශනාමය කුසලයක් අයික කරගන්නවා. අම්මා එකෙන් පිනක් අනේ සාදු සාදු කියලා ආස්වාදයට බැඳෙන්න පුළුවන්. තේන්න? ඒකට ඔබට ලැබ දැන් මට කෙනෙක් පිළිකරක් පූජා කරනවා. සිවුරක් පූජා කරනවා. මම ඒ සිවුර ඒ මොහොතේම අත්හැරලා දානවා. ආද එතනදී මගේ අත්හැරීම තුල එයාට ලැබෙනා වූ කුසලෙ වැඩි. දැන් කෙනෙක් සිවුරක් පූජා කරද්දි මම අඳිනවා නම් එයාට ආනිසංස ඇති. ඒක මං අතහරිනවා. අතහරින තැන මගේ සීලේ ශක්තිය වැඩි, අතහැරීමේ ශක්තිය වැඩි. ඒතකොට අතහැරීමේ ශක්තිය වැඩි කෙනාට අය ආචීවරේ පූජා කළේ. ඒතකොට එහි ආනිසංස පක්ෂය වැඩි. තේන්න? ඒ වගේ ඔබට අයිති දැන් වාක්‍යය එහෙම කරන්නේ නැහැ. මමම දෙන්න ඕනේ, මටම දෙන්න ඕනේ කියන තැන ඉඳන් ඒ අවස්ථාව තව කෙනෙකුට ඒ අවස්ථාව දෙන්නේ නැහැ. ඒතකොට එතන තියෙන ලෝභ දේශ මොහේ ලෝභසිත තියෙන්නේ. නමුත් ඒ ලෝභසිත පිළිබඳව හැම වෙලාවෙම දේශයේ සැඟවිලා තියෙනවා. එතකොට මං කියොත් එහෙම නෑ නෑ. ඕක අම්මට පූජා කරන්න දෙන්න කියලා එයා ගැටෙනවා. තේන්න? ඒ කියන්නේ ලෝභසිත පිළිපස්සේ ද්වේෂය තිබ්බා. එතකොට ලෝභසිතයි ද්වේෂසිතයි දෙකම සකස් වුනේ කුමන් නිසාද? මොහේ නිසා. ඒ නිසා තමන් පූජා කරන දේ තමන් තව කෙනෙකුට පූජා කරන දෙනවා කියන තැන එතන පිනටත් වඩා තමන් පූජා කළොත් එතන පින විතරයි තියෙන්නේ ආස්වාදෙ. ඒක තව කෙනෙකුට අත්හරින්දී යා විදර්ශනාමය කුසලයක් පිනක් ඔක්කොම එකට කරගන්න. දැන් ඇති ඈ. සාදු සාදු සාදු. පින්තුන් අප්‍රමාණ සතුටටපත් වෙන්න මේ මොහොතේ මේ ආකාරයෙන් උතුම් තෙරුවන් සන්න පිළිවෙලා පංචශීලයේ සමාදන් වෙලා ඒ ලෞතුරා බුදුරජාණන් වහන්සේ උදෙසා ගිලම්පත පූජාවන් සිද්ධ කරලා සද්ධර්මයන් ශ්‍රවණය කරලා මේ රැස් කරගත් ආ වූ සෑම පිනක්ම වැඩම කොට වදාළේ ගෞරවනීය මෑණියන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායස පිණිසත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධය පිණිසත් මේ පින් හේතු වේවා කියලා සාදු කියනවා. සාදු සාදු සාදු. ඒ වගේම මේ රැස් කරගත් ආ වූ සෑම පිනක්ම සහ කල්යාණ මිත්‍ර භාවයෙන් සහ සම්බන්ධ වෙන්නා වූ පින්වතුන්ලා පින්වතියන්ලා සියලුම දෙනාට මේ ජීවිතයේදීම මේ උතුම් ධර්මයන් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කරගෙන නිදුක් නිරෝගී සුවපත් භාවයත් දීර්ඝායස සල්සා ගන්න මේ උත්තම පින් හේතු වේවා කියලා සාදු කියනවා. සාදු සාදු සාදු. අභිවාදන සීදිස්ස නිච්ඡං වෙච්ඡාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්‍ති සග්ග සම්පත්‍ති මේවච අතෝ නිබ්බාන සම්පත්‍ති ඉමිනාතේ සමිච්ඡතු පිංතුල්ලාට නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායස සල්සේවා. සාදු සාදු සාදු.